සුබෝදෑසනක් ඔබට අද දවස බෙහෙවින්ම සුන්දර දවසක් වේවා. පෙබරවාරි මාසේ දෙවන සතිය මේ ආරම්භ වෙලා තියෙන්නේ. දෙවන සතියත් අවසන් වෙන දවසක් තමයි අද දවස ගැන කියනවා නම් අද මේ සෙනසුරාදාව. සෙනසුරාදා ඉරිදා ඊට පස්සේ තුන්වන සතිය ආරම්භ වෙනවා. කොහොම වුණත් මේ මාසය ඔබේ ජීවිතයට වාසනාව ගෙනෙන මාසයක් වේවා කියන ප්‍රාර්ථනාවෙන් සිරස FM සනරාම රසවනයි ආරම්භ කරන්නට මේ සෝදානම. ඉතින් ඊටමත්ම ගෞරවයෙන් අද දවසේදී සිරස FM සනරාම රසවනට අප ආරාධනා කළා හිනිදුම ශ්‍රී ශාසනෝදයාරාම මහා විහාරාධිකාරී සද්ධර්ම වාගීශවර ජාතිකීර්ති මල් පූජාවේ නිර්මාතෘ ශාස්ත්‍රවේදී පූජ්‍ය කඩිහිංගල විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේට අපි හාමුදුරුවනේ ගෞරවපූර්වක නමස්කාරයෙන් මේ මොහොතේදී සිරස FM සනරාම රසවනට වහන්සේව පිළිගන්නවා. මේ අපේ හාමුදුරුවෝ සනරාම රසවනට වැඩම කළ පළමු අවස්ථාවයි. අපේ හාමුදුරුවනේ නමස්කාර පූර්වක සිතින් සියලු ශ්‍රී ලාංකිකයන් එක්ව ඔබ වහන්සේව පිළිගන්නවා සිරස FM සනරාම රසවනට. තෙරුවන් සරණයි සමන්ති. විශේෂයෙන් අද දවසේ සිරස FM සරණාම රසවන ශ්‍රවණය කරන ලංකාවාසී ලෝකවාසී සියලුම පින්වත් හැම දිනාටම තුනුරුවන්ගේ ආශිර්වාද බලයේ ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මුලින් ප්‍රාර්ථනා කරනවා. අපේ ජීවිතවලට බොහෝ අවස්ථාවන් වලදී නැගෙන ප්‍රශ්න ගැටලු අරගල එක් අපි ජීවත් වෙන වෙලාවෙදී සම්බුදු දහම තුළින් ජීවිතයට යම් පාඩම් ඉගෙන ගන්නට අපිට පුළුවන්කම තියෙනවා. පින පමණයි තරමකවත් සෑහීම කියලා සඳහන් වෙනවා වගේම නිවන තමයි අපි කාගෙත් සැනසීම කියන කාරණාව තමයි සඳහන් වෙන්නේ. නිසා නිවනෙන් සැනසෙන්නට කුසල් සිද්ධ කරගන්නට අවශ්‍යයි කියන අදහස යොමු කර ගනිමින් විශේෂයෙන්ම මේ පුණ්‍ය ක්‍රියාවට මේ වෙලාවේදී සම්බන්ධ වෙන සිරස FM ගුවන් විදුලිය ශ්‍රවණය කරන සියලුම පින්වත් හැම දිනාටම මේ සිද්ධ කරන්නා වූ කුසලානිසංසය හේතු කොටගෙන හැම දිනාටම නිදුක් නිරෝගී වාසනාවන්ත ජීවිත ගත කිරීමටත් ඒත් එක්කම සිරස FM ගුවන් විදුලි නාලිකාව නිරන්තරයෙන්ම වසර ගණනාවක් තිස්සේ අපේ බොහෝ පින්වතුන්ගේ හිතසුව පිණිස මේ සිද්ධ කරන කටයුත්තට අපි ආශිර්වාද කරමින් හැම දිනාටම දරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙමයි අපේ හාමුදුරුවනේ. අද සිරස FM සනරාම රසවනට ඔබට කතා බහ කරන්න ආරාධනාවක් තියෙනවා. ඔබ දන්නවා අද කාර්යබහුල දවසක් ඔබට 0112 84 88 88 මේ තමයි අපේ දුරකථන අංකය. ජීවිතේ කොයිතරම් කාර්යබහුල වුණත් කොයිතරම් වැඩ කටයුතු තිබුණත් මේ ආරාධනාව ඔබේ ජීවිතය වෙනුවෙන් කරන්නේ ඒ තමයි ධර්මානුකූල ජීවිතයකට පිවිසෙන්න සිරස FM සනරාම රසවනත් එක්ක රැඳෙන්න කියන ආරාධනාව. මේ මොහොතේදී ලංකාවාසී ලෝවාසී සියලුම දෙනාට සිරස වෙබ් අඩවිය ඔස්සේ ඔබ විදේශ රටක හිටියත් අහන්නට පුළුවන්කම තියෙනවා සනරාම රසවන සිරස වෙබ් අඩවියට ගිහිල්ලා පිවිසලා ඔබට මේ මොහොතේදී සජීවීව සනරාම රසවන ශ්‍රවණය කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම සනරාම රසවන සිරස FM තැපැල් පෙට්ටිය 25 පන්නිපිටිය මෙයයි අපේ ලිපිනේ ඔබ වල තියෙන ජීවන ගැටලු ගැනයි කතා බහ කරන්නේ උදෑසන 8 වනතුරු. හැම සෙනසුරාදාවකම හිමිතිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාම රසවනට එන්න. සනරාම රසවනට ලැබිච්ච ගැටලුවක් අපේ හාමුදුරනේ ඔබ වහන්සේට ඉදිරිපත් කරන්නට සූදානම්. පිළියන්දල ප්‍රදේශයේ සහෝදරයක් මේ ගැටලුව ඉදිරිපත් කළා. වර්තමාන සමාජය දිහා බැලුවම දැන් විහාරස්ථානයකට ගියාම කටයුතු කරන ආකාරය පිළිවෙල දිහා බැලුවම මේ ගැටලුව ඔබ වහන්සේට යොමු කරන්නට හිතුණා අපේ හාමුදුරනේ. ඒකේ ගැටලුව මෙයයි. අපේ හාමුදුරනේ විහාරස්ථානයකට අපි පිවිසුණාට පසුව දැන් බුදුන් වඳින්න අපි සූදානම් වෙනවා. සමහර වෙලාවට අපි හිතන්නේත් නෑ යම් යම් දේවල් මේව කරන්න ඕනේ නැහැ කියන කාරණාවල්. නමුත් අවබෝධයෙන් යුතුව නිවැරදි වත්පිළිවෙත් වල යෙදෙන්නට ඕනේ කොයි ආකාරයෙන්ද? ඒකේ ගැටලුව මෙයයි. ඔය සමන්ති දැන් අපි විහාරස්ථානයකට ගිහිල්ලා මුලින්ම සිද්ධ කරන්න ඕන කරුණු කාරණා පුංචි කාලේ ඉඳලා අපි දැනගෙන තියෙනවා. එහෙමයි. ඒ වගේම තමයි අපි මුලින් මේ ප්‍රශ්නෙට මම වෙනස් ආකාරයකින් පිළිතුරක් දෙන්න කැමති. සමහරවිට දැන් අපි බලන්න ඕනේ ඇයි මේ විහාරස්ථාන තියෙන්නේ කියලා. අපි අහුවොත් එහෙම මේ ගමකට මොකටද පන්සලක් කියලා. කවුරුත් පුදුමෙන් බලයි. ඇයි එහෙම අහන්නේ හාමුදුරුවෝ කියලා. ගමකට පන්සලක් අවශ්‍ය වෙන්නේ ඇයි? ඇත්තටම අපි ওই ප්‍රශ්නේ අහුවොත් එහෙම බොහෝ දෙනෙක් නොයිකුත් උත්තර දෙන්න පුළුවන්කම තියෙනවා. එහෙමයි. සමහර වෙලාවක අපි හිතමු ගමේ පන්සලක් තියෙනවා. ඒ පන්සලට කිලෝමීටරයක් එහා පැත්තෙන් තවත් පන්සලක් අලුතෙන් හදන්න හදනවා. එතකොට ඉස්සෙල්ලා විරුද්ධ වෙන්නේ කවුද? සමහරකට ගමේ පන්සලේ හාමුදුරුවෝ වෙන්න පුළුවන්. එහෙමයි. මුලින්ම. ඊට පස්සේ විරුද්ධ වෙනවා දායක සභාව. ඊට පස්සේ කොටස් දෙකකට බෙදෙනවා. බෙදිලා නොයිකුත් මතිමතාන්තර ඇති කරගන්නවා. ඇයි මේ විහාරස්ථානයක් අවශ්‍ය වෙන්නේ ඇයි කියන එකයි දන්නේ නැතිකම. විහාරස්ථානයක් තියෙන්නේ තිසරණේ සිහිපත් කරන්න.
බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ වැඩ සිටින්නේ විහාරස්ථානයේ පමණයි. එහෙමයි. අපි දැකලා තියෙනවා බෝධින් වහන්සේලා ඉදිරිපිට පුංචි පුංචි බුදු කුටි නිර්මාණය වෙලා තියෙනවා. එහෙමයි. හැබැයි මේ කිසිම තැනක තුනුරුවන් වැඩ ඉන්නේ නැහැ. තුනුරුවන් වැඩ සිටින එකම තැන තමයි පන්සල කියලා කියන්නේ. එහෙමනම් අපි විහාරස්ථානයක් අපිට අවශ්‍ය වන්නේ කිසිම දෙයකට නෙවෙයි වෙන කිසි දෙයකට නෙවෙයි තිසරණ සරණ යන්න. ඒක තමයි පළවෙනි පදනම අපේ. එහෙමයි. තිසරණ සරණ යන්න තමයි අවශ්‍ය වෙන්නේ. එහෙමනම් විහාරස්ථානයේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නෝ, ධර්ම රත්නයේ වැඩ ඉන්නෝ, සංඝ රත්නයේ වැඩ ඉන්නෝ. අන්න ත්‍රිවිධ රත්නය බලන්නට තමයි අපි පන්සලකට යන්නේ. ඉතාමත්ම ගෞරවයෙන් අපි මේ පන්සලට ගොඩ වැදිනකොට මුලින්ම කරන්නට අවශ්‍යතාවය තියෙන්නේ අපි පාවහන් පැළඳගෙන ඉන්න ඕන, පාවහන් ගලවන්න ඕන. ඒ වගේම අපි ඉස්වසුම් පැළඳගෙන ඉන්න ඕන, ඒවත් අපි අයින් කරන්න ඕන. එහෙමයි. දැන් සමන්ති වර්තමානයේ තියෙන ප්‍රශ්නේ තමයි මේ ඕනෑම පන්සලකට පයින් ගමන් කරන්නේ නැහනේ. වාහනයකින් තමයි යන්නේ. එහෙමයි. ඒ වාහනෙන් ගියාට පස්සේදී කොහොමද අපි දැන් හිස්සසුම් පාවහන් වලට වඩා ප්‍රශ්නයක් තියෙනවා ඒක දැන්. මේක හරියට බුද්ධිමත්ව අපි කරන්න ඕන. කියන්නේ අපි පන්සලක් නිර්මාණය වෙන්නේ හේතු කාරණා රාශියක් මත. ඉස්සර කාලේ පන්සල් නිර්මාණය වුණේ දුෂ්කර තැන්වල. පන්සලක් හැදෙන ඉඩමක් ගත්තොත් එහෙම ඒ ඉඩම තියෙන එක්කෝ ගල් පොත්තක් උඩ, නැත්නම් කඳු කැටයක් උඩ දුෂ්කර තැනක සහ කිසිම වැඩකට ගන්න බැරි භූමියක් තමයි පන්සලක් හදන්න තෝරගන්නේ. එහෙමයි. ඒකට හේතුව තමයි ඒ වගේ අපි තුන් වනාන්තරයක මේක හදනවා. නැත්නම් කැලෑ ප්‍රදේශයකට ගිහිල්ලා ගල් ගොඩක් තියෙන ඉඩමක පන්සල හදනවා. මොකද පන්සලේ භෝග වගාවන් කරනව අඩුයි. ගොඩක් වෙලාවට කරන්නේ නැහැ. මොකද සිව්පසින් උපස්ථාන කරනෝනේ පින්වතුන්, ගිහි පින්වතුන්. ඒ පන්සල නිර්මාණය වුණාට පස්සේ පන්සල වටා හැදෙනෝ ජනාවාස. ඒකට ගමයි පන්සලයි වෙවයි දාගබයි කියන සංකල්පෙන්නේ මෙතෙන්දිනේ. එහෙමයි. ඒ ජනාවාසවල තමයි මිනිසුන් ඉන්නේ. ඒ මිනිස්සු තමන්ගේ වගාදිගාවල් කරලා නිදහසේ අර පන්සලට එනවා. ඒ එනකොට කොහොමද එන්නේ කියන එක නෙමේ ප්‍රශ්نين යොමු කරන්නේ. ඒ නිසා අර ආකාරයට මුලින් අප හිස්සසුම් පාවහන් ගලවලා ඉන් අනතුරුව අපි හරිනම් දෙපා දෝවණය කරගෙන අද්දෝවණය කරගෙන තමයි පන්සල ඇතුළට ඇතුල් වෙන්න ඕන. ඊළඟට තමන්ගේ එන මල් ටික සකස් කරගෙන එන විදිය අපි මුලින්ම ගාථාවේ සඳහන් වෙන්නේ වන්දාමි චේතියන් සප්පන්. පළවෙනියෙන් අපි වන්දනා කරන්නේ චෛත්‍යය. එහෙමයි. ඊළඟට බෝධින් වහන්සේ, ඊළඟට බුදු පිළිම වහන්සේ. මේ ආදී වශයෙන් වන්දනා කරලා ඊළඟට අපි වන්දනා කරන්න යන්නේ ආවාසිකට. අර බුද්ධ රත්නේ බැලුවා, ධර්ම රත්නේ බැලුවා, සංඝ රත්නේ වැඩ සිටින්නේ ආවාසිකේ. අන හාමුදුරන් වහන්සේ මුණ ගැහෙන්න යනවා. එතෙන්දී තමයි අපිට ධර්මය අහන්නත් ලැබෙන්නේ. උන්වහන්සේගේ ආශිර්වාදය ලැබෙන්නේ ඒ ස්ථානයේදී. ඉතින් උන්වහන්සේ සමග කතා බහ කරලා ඒ දේශනාවන් පිළි අරගෙන අන්න එතනින් තමයි අපි මූලික වශයෙන්ම මේ විහාරස්ථානයකට ගිහිල්ලා අපේ වැඩ කටයුතු ටික නිමා කරලා එන්නට අවශ්‍යතාවය තියෙනවා. එතකොට මේ විහාරස්ථානය ඇතුලේ ත්‍රිවිධ රත්නය අනිවාර්යයෙන්ම අපේ දෙමෝපියෝ හඳුන්වා දිය යුතුමයි. එහෙමයි. ත්‍රිවිධ රත්නය හඳුන්වා දෙන්න ඕන. වෙන කිසිම හේතුවක් මත නෙවෙයි පන්සලට යන්නේ. මේ ත්‍රිවිධ රත්නේ බෞද්ධයාගේ මූලිකම පැවැත්ම තමයි. නැත්තම් අත්තිවාරම තමයි තිසරණය කියලා කියන්නේ. එහෙනම් තිසරණය හඳුන්වලා දෙන්නේ දෙමෝපියෝ තමන්ගේ දරුවන්ට. ඒ වගේම තමන් තිසරණය හඳුනාගන්නේ ඒ විහාරස්ථානයේදී. ඉතින් විහාරස්ථානයක් ඇයි ගමේ තියෙන්නේ කියන අදහසත්, විහාරස්ථානය තුල කටයුතු කරන්නේ කොහොමද, විහාරස්ථානෙට පිවිසෙන්නේ කොහොමද, එතන සිත නිවන තැනක්, සිත අවුලන තැනක් නෙවෙයි. හැමදේම අත්හරින්න කියලා දෙන තැනක්, අත්හරින ආකාරය කියලා දෙන තැනක්. ඉතින් එතනට අපි අපේ හිතගත යොමු කරන්නට අවශ්‍යතාවය තියෙන්නේ බොහොම පරිස්සමෙන්. ඉතින් අපි විහාරස්ථාන තුල දැන් කාලයක් තිස්සේ වැඩ ඉන්නවනේ. එහෙමයි. ඔබතුමියලා පන්සල් එන්නේ හදිසියෙන් නැත්තම් පොයේ දවසකට ඒ වගේනේ. අපි එහෙම නෙමෙයි විහාරස්ථානයේ ඇතුළෙමයි වැඩ සිටින්නේ. නිසා අපි ගෙදර තිබිච්ච පරිසරයේ තිබිච්ච ඒ කාලගෝට්ටිය එහෙම නැත්තම් ඒ කඩදරකාරී ස්වභාවයට අපි කැමති නැහැ. එතන තියෙන්න ඕන ධර්මීය දේශනා කරන්නට, ඒ වගේම ධර්මීය අපිට හිතට යොමු කර ගැනීමට, ඒ වගේම බුදු ගුණයන් ජීවිතයට සමීප කර ගැනීමට ඉඩපස්තාව තියෙන්න ඕන. ඒ නිදහස, නිශ්ශබ්දතාවය බුදුරජාණන් වහන්සේ පවා අගය කළා. ඒ අගය කරපු නිශ්ශබ්දතාවයේ දිගින් දිගටම පවතිනකොට තමයි අපිට ජීවිතය ගැන තේරෙන්නේ. ධර්මයේ තේරුම් ගන්නවා කියලා කියන්නේ ස්වභාව ධර්මයේ තේරුම් ගන්න එක. එහෙමයි. ඇලපාරක් ගලාගෙන යනකොට වතුර ගලාගෙන යන හඬ ඇහුනට පස්සේදී කනට හරි මිහිරි සෞම්‍යයි. එතකොට කොහොමද මේ වතුර පාල ගලාගෙන යන්නේ කියන එක අපිට හිතෙනවා. ඒ වගේම සතෙක් කෑ ගහනකොට කුරුල්ලෙක් වෙන්න පුළුවන්, වෙනත් සත්වෙක් වෙන්න පුළුවන්. ඒ හඬ එන්නේ කොහෙන්ද, මොන විදියෙත්ද කියන එක පිළිබඳව අපිට අවධානය යොමු වෙනවා. ගහක අත්තක් සෙලවෙනකොට ඒ සෙලවෙන අත්තේ ස්වභාවය නැත්තම් ශබ්දය අපේ දේශවන් තුලට යනවා. ඒකනේ බෝධින් වහන්සේ ළඟට ගියාම සිලිසිලි ගාලා බෝපත් සෙලවෙනවා කියලා අපි කියන්නේ. එතකොට ඒ සිලිසිලි ගාන බෝපත් සෙලවෙන නාදය අහගෙන ඉන්න පුළුවන් විදියට
අපි වැලි මළුව තුළ කටයුතු කරන්න ඕනේ. ඉතින් මේ ආදී වශයෙන් ගත්තට පස්සේදී විහාරස්ථානයක් තුළ බොහොම පරිස්සමෙන් වැඩ කටයුතු සිදු කරන්න ඕන. මම මේ මළුවට යනවා, බෝමුල් බෝපත් මට පෑගෙනවා, සමාවදී මගේ පව් අරවනවා, බෝරජුනේ මට අවසර දෙනවා. ඒ නිසා හුඟක් පව් සිද්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේ ස්ථානයක වැරදි විදියට හැසිරෙනොත්. එහෙමයි අපේ හැමදෙරුවනේ, මේ සිරස FM සනරාම රසවනයි ඔබේ ජීවන ගැටලු ගැනයි කතා බහ කරන්නේ උදැසන 8 වන තුරු. හැම සෙනසුරාදාවකම හිමිතිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාම රසවනට එන්න. ඉතාමත්ම ගෞරවයෙන් අද දවසේදී සිරස FM සනරාම රසවනට ආරාධනා කළේ හිනිතුම ශ්‍රී ශාසනෝදයාරාම මහා විහාරාධිකාරී ජාතික ඉද්දමල් පූජාවේ නිර්මාතෘ සද්ධර්ම වාගීශ්වර ශාස්ත්‍රවේදී පූජ්‍ය කඩහිංගල විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේටයි. අපේ හාමුදුරුවනේ සිරස් FM සනරාම රසවන ආරම්භ කරලා දැන් වසර 10කුත් ගත වෙලා අවසන්. මේ ගත වෙන්නේ 11 වෙනි වසර. කොහොම වුණත් හැමදාම මේ ප්‍රශ්නේ අපේ හිතේ තියෙනවා. සාමාන්‍යයෙන් සනරාම රසවනත් එක්ක ඉන්න බොහෝ දෙනෙක්ගේ හිතේ තියෙනවා. අපේ හාමුදුරුවනේ ඉරණම ගැන කතා කරනවා. මට නම් මේ අත් වෙලා තියෙන ඉරණම ගැන මට හිතා ගන්න බෑ. සමහර කෙනෙකුට කියන්න පුළුවන් එයාට අත්වෙච්ච ඉරණම ඇත්තටම හිතා ගන්න බෑ මොන වගේ දෙයක් වුණාද කියලා. එහෙම හිතලවත් නැති කෙනෙකුට එහෙම දෙයක් උනේ ඒක ඉතින් එයාගේ ඉරණම තමයි. කෙනෙකුට කියන්න පුළුවන් අන්න වාසනාවන්ත කෙනෙක්, එයාට නම් අත තියෙන හැමදේම හරියනවා, ඒ වාසනාව කියලා. අපි හම්දුරුනේ මේ ඉරණම සහ වාසනාව කියන්නේ කුමක්ද? ධර්මානුකූලව විග්‍රහ කරලා දෙන්න කියලායි මේ ඉල්ලීම. සිතන්නේ එකකී සිතුවම තව එකකී, පතන්නේ එකකී පැතුවම තව එකකී, කියන්නේ එකකී කීවම තව එකකී, හරින්නේ මෙලෙස කොහොමද දුගුණ ගති, හිත හොඳ වේවි නම් අපේ ගත සුව වේවි, ගත සුව වේවි නම් අපි මිනිසුන් වේවි, එකෙකුට දැනෙන දුක තව කෙකු හඳුනාවි, මලවට බඹරුමින් මිනිසුන් එක් වේවි. දැන් සමන්ති ඉරණම සහ වාසනාව කියන කාරණාව ගත්තට පස්සේදී එහෙමයි. දැන් අපි වාසනාවත් ඉරණමත් ඒ කියන කාරණා දෙකම එකයිනේ. එක පැත්තකට ගන්නත් පුළුවන්, දෙපැත්තකට ගන්නත් පුළුවන් අපිට. එහෙමයි. අපේ වාසනාව කියලා අපි හඳුන්වනවා අපි කැමති දේ කැමති විදියට අපිට ලැබෙනකොට ඒක වාසනාවන්තයි කියලා හිතනවා. එහෙමයි. අපි අකමැති දේවල් අපිට ලැබෙනකොට අපි හිතනවා ඒක හරි අවාසනාවන්ත සිද්ධියක්, පුදුම ඉරණමක් කියලා. දැන් ඉරණම කියන දේ කාටවත් වෙනස් කරන්නත් බෑ, කවුරුවත් වෙනස් කරන්නෙත් නෑ. ඉරණම වෙනස් කරගන්න පුළුවන්කම තියෙන්නේ Tamanටමයි. තමන් විසින්ම තමයි ඉරණම වෙනස් කරගන්න ඕනේ. අපි දන්නවා සංසාරගත පුරුදු කියලා දෙයක් තියෙනවනේ අපිට. එහෙමයි. අපි හැමෝටම සංසාරගත සසර පුරුදු කියලා දෙයක් තියෙනවා. මේ සසර පුරුදුත් එක්ක තමයි අපි ඉපදෙන්නේ. සමහර අය නම් කියනවා එනකොට ගේන දේකුත් නැහැ, යනකොට ගෙනියන දේකුත් නැහැ කියලා. හැබැයි එනකොට ගේන ගොඩාක් දේවල් අපි තියෙනවා. ඒ ගෙනාපු දේවල් තමයි මේ පරිහරණය කරන්නේ. එහෙමයි. මොකද අපි මේ සංසාරේ ඉඳලා මේ ආත්මේ ඉඳලා මැරිලා ගියාට පස්සේදී ආයි නැවතත් අපි උපදිනෝනේ. ඒ උපදිනකොට නිකම්ම උපදින්නේ නැහැ. අපි මේ සංසාරේ කරපු ටික නැත්තම් මේ ආත්මේ කරපු ටික හොඳ හෝ නරක අපි අරගෙන යනවා. එහෙමයි. ඒ අරගෙන යන ටික තමයි නැවත අපි අරගෙන එන්නේ. ඒ ආදී වශයෙන් තමයි අපේ ජීවිතවල ඉරණම තීරණය වෙන්නේ. ඒකට අපි කියනවා එකක් පින කියලා කියනවා, අනිත් එක පව කියලා කියනවා. පින් පව් පළ දෙන්නේ අපි කරපු කියපු දේවල් වල හැටියට. එහෙම බැලුවොත් එහෙම අපි හැමෝම පින් කරගෙන තියෙනවා, පව් කරගෙන තියෙනවා. ඒ ආදී වශයෙන් තමයි අපිට ඊළඟ ජීවිතය අපිට ලැබිලා මේ ජීවිතය අපි මේ ගත කරගෙන යන්නේ. එහෙමයි. කෙනෙකුට කියන්න පුළුවන් ඔයා නිසා මම පුදුම කරදරයක වැටලා ඉන්නේ කියලා. කවදාවත් එහෙම කියන්න බෑ. කිසිම කෙනෙක් නිසා අපි කිසිම වෙලාවක කරදරයක වැටෙන්නේ නැහැ. ඒක අපි ලියාගෙන ඇවිල්ලා තියෙනවා මේ ප්‍රශ්නේ මට වෙන්න ඕන කියලා. කෙනෙකුට හිතෙන්න පුළුවන් අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේ එහෙම සඳහන් කළත් තව කෙනෙක් හින්දානේ මං අමාරුවේ වැටුනේ කියලා. ඔව් ඒක තමයි. දැන් සමන්තේ අපි එතන කල්පනා කරනකොට
මේ ලෝකේ ජීවත් වෙනකොට Tamanට කියලා ලෝකයක් තියෙනවනේ. එහෙමයි. සමන්තිට ලෝකයක් තියෙනවා. ඒක සමන්තික ලෝකේ. මට ලෝකයක් තියෙනවා. ඒක මගේ ලෝකේ. එතකොට අපි කාලයක් යනකොට එක එක්කෙනාට පෞද්ගලිකව ලෝක තියෙනවා. මොකද බුදුහාඳුරු දේශනා කරන්නට යෙදුනේ මේ ලෝක අතර තියෙන මේ ගැටුම ඇති වෙන්නේ ලෝක එකතු වුණාට පස්සේ එකතු වෙන්න යනවනේ. කවදාවත් ඔබේ ලෝකෙට මට එන්නත් බෑ, මගේ ලෝකෙට ඔබට එන්නත් බෑ. එහෙමයි. මේ ලෝක එකතු වෙන්නේ නැහැ. නමුත් අපිට ලෞකික වශයෙන් ගත්තට පස්සේ අපි හිතනවා එයා මට ගැළපෙනවා, එයා මට හොඳයි. ඒ නිසා එයාගේ ලෝකෙට මං යන්න ඕන. මගේ ලෝකෙට එයාව ගන්න ඕන. ඊට පස්සේ කතා කරනවා එයාගේ ලෝකෙට මං එන්නම්, මගේ ලෝකෙට ඔයා එන්නම්. අපි දෙන්නගේම ලෝකෙ එක ලෝකයක් කරගමු කියලා කතා කරනවා. හැබැයි ටික කාලයක් යනකොට තමයි මේ ලෝක පොඩ්ඩක් ඇවිලිලා, ගිනි අරගෙන උල්කාපාත වැටිලා, සූර්යග්‍රහණ සිද්ධ වෙලා, චන්ද්‍රග්‍රහණ සිද්ධ වෙලා ඔක්කොම ලෝක ටික ගැටලු බවට පත් වෙලා තියෙනවා. ඉතින් කොහොමද මේ වෙනත් කර්ම ශක්තියක් අරන් ආපු කෙනෙක්ගේ කර්ම ශක්තිය අපි වෙනස් කරන්නේ කොහොමද? එහෙමයි. දැන් අපි හිතමු මත්ද්‍රව්‍ය වලට හුරු වෙච්ච මහත්තයෙක් ඉන්නවා. ඉතින් එයාව හදන්න උත්සාහ කරන කෙනෙක්. කොච්චර හැදුවත් හදන්න බැරි අය ඉන්නවනේ. එහෙමයි අපේ ඉතින් හන්දර. එයාලගේ කර්ම ශක්තිය ඒක. එහෙම නැත්නම් සූදුවට හුරු වෙච්ච අය ඉන්නවා. නොයිකොත් වැරදි ක්‍රියාවලට පෙළඹිච්ච අය ඉන්නවා. ඒක එයාලගේ විදිය. ඒක සකස් කරන්න බෑ. හැබැයි එයාලා කරගන්න දේවල් සමන්ති ඒගොල්ලෝ අරගෙන යනවා. දැන් ඒගොල්ලෝ ගැන හිත ඒ ලෝක ගැන හිත අපි මේ ගැටුම් ඇති කරගත්තොත් අපේ ජීවිතේ ඒක සසරට බලපාන්නේ අපි නිසා. නිසා කිසිම කෙනෙක්ගේ ඉරණමක් කිසි කෙනෙකුට වෙනස් කරන්න බෑ. නෝනගේ ඉරණම මහත්යට වෙනස් කරන්නත් බෑ. මහත්යාගේ ඉරණම නෝනට වෙනස් කරන්නත් බෑ. දරුවගේ ඉරණම අම්මට වෙනස් කරන්නත් බෑ. අම්මගේ ඉරණම දරුවන්ට වෙනස් කරන්නත් බෑ. දැන් අපි මේ ප්‍රශ්න ඇති කරගන්නෙම මේ ඉරණම් වෙනස් කරන්න ගිහිල්ලානේ. එහෙමයි. මගේ දරුවා මට ඕන විදියට ජීවත් වෙන්න ඕන. මං කියන දේ අහන්න ඕන. මං කියන දේවල් කරන්න ඕන. ඉතින් හරි සමන්ති. දැන් අපි බලමුකෝ. නහයත් ඒ වගේමයි, අම්මගේ වගේමයි, මූණත් ඒ වගේමයි, hina වෙනකොටත් ඒ වගේමයි, හැරිලා බලනකොටත් ඒ විදියයි. කටහඬත් ඒ විදියමයි. හැබැයි සිතිවිලි වලින් මේ කෙනා වෙනස්. ඒ වෙනත් ජීවියෙක් ඉන්නේ. එයා අම්මට ගැලපෙන්නේ නැහැ. එයා තාත්තට ගැලපෙන්නේ නැහැ. එයා තව කෙනෙකුට ගැලපෙන්නේ නැහැ. මට ගැලපෙන්නේ මම විතරයි. ඒක තමයි ලෝකේ තියෙන ස්වභාවය. මගේ ලෝකෙට කිසි කෙනෙකුට එන්න බෑ. මගේ ලෝකය ලස්සන කරගන්නෙත් සමන්ති මම. මගේ ලෝකය අවලස්සන කරගන්නෙත් මම. මගේ ලෝකයට අපාය ගෙන්න ගන්නෙත් මම. මගේ ලෝකෙට නිවන ගෙන්න ගන්නෙත් මම. ඉතින් අපි අර එකතු කරගත්තු ලෝකවල අපාය තිබුණාද නැද්ද කියන එක අපිට අදාළ වෙන්නේ නැහැ. එහෙමයි. ඒ ලෝක එකතු කරගත්තේ අපි විසින්. අපිනේ කැමතුනේ එයත් එක්ක එකතු වෙන්න. අපිනේ එයාට යෝජනාව කළේ. එයාගේ යෝජනාවට කැමති වුණෙත් අපිනේ. ඒක නිසා කිසිම කෙනෙකුට චෝදනා කරන්න බෑ. ඔයා නිසා මට මේ කරදරය ඇති වුණා. අපි චෝදනා කරන්න උත්සාහ කරනවා. අපිට එන්නේ මේ වගේ චෝදනා. නමුත් එහෙම නෑ. ඒ අපිට වෙන්න තියෙන දේ. ඒක වළක්වන්න පුළුවන් කමක් නෑ. එහෙම බැලුවට පස්සේදී වාසනාව, ඉරණම මේව වෙනස් කරගන්න පුළුවන්කම තියෙන්නේ Tamanටමයි. ඉතින් Taman මේ අර මම මුලින් කියපු වගේ මේ ස්වභාවය, මේ ලෝකයේ තියෙන ස්වභාවය තේරුම් ගන්න ඕන. ලාභ, අලාභ, අයස, යස, නිന്ദා, ප්‍රශංසා, සැප, දුක කියලා අෂ්ටලෝක ධර්මයක් ගැන බුදුරජාණන් වහන්සේ කතා කරලා තියෙනවානේ. ඉතින් ඇයි මේකේ ලාභ ගැන විතරක් කතා කරේ නැත්තේ? සැප ගැන විතරක් කතා කරේ නැත්තේ? ප්‍රශංසාව ගැන විතරක් කතා කළේ නැත්තේ? ඉතින් ඒකේ විරුද්ධත්වයකුත් තියෙනවා. මේ පැත්තට ලාභයක් දෙනකොටම එහා පැත්තෙන් සමන්ති අලාභයක් අපිට දෙනවා. ඇයි මේක චක්‍රයක් විදිහට යන්නේ? අපිට කියනවා කැරකිලා හිල්ල බලන්නකෝ. ඔන්න ඔයාට ලාභයක් එනකොට ඔයා සතුටු වෙනවා. අලාභයක් වෙනකොට දුක් වෙනවා. සතුටේ විරුද්ධත්වය දුක. දුකේ විරුද්ධත්වය සතුට. නමුත් දුක සතුට කියලා කියන්නේ දෙකක් නෙවෙයි එකක්. දුකයි සතුටයි කියලා කියන්නේ කවදාවත් දෙකක් නෙවෙයි සමන්ති එකක්. ඒ නිසා අපි ඒක හරියට තේරුම් ගන්නට අවශ්‍යතාවය තියෙනවා. සමහර වෙලාවට අපිට මේක තේරුම් ගන්න බැරි වුණාම නොයිකුත් ප්‍රශ්න ගැටලු ඇති කර ගන්නට උත්සාහ කරනවා. ඒක තමයි කියන්නේ සිතන්නේ එකකි. සිතුවම තව එකකි. අපි හිතන්නේ එකක්, හිතලා ඉවර වෙනකොට තව එකක් වෙලා තියෙනවා. එහෙමයි. පතන්නේ එකකි, පැතුවම තව එකකි. අපි ප්‍රාර්ථනා කරන්නේ එකක්. කෙනෙක්ව එකතු කරගෙන ප්‍රාර්ථනාවක් කරන එකක්. ප්‍රාර්ථනාව කරලා අවසන් වුණාට පස්සේ වෙන එකක් තමයි පතලා තියෙන්නේ. කියන්නේ එකකි කිව්වම තව එකකි. අපි එක දෙයක් කියනවා. කියලා බැලින්නම් තව එකක් කියලා තියෙන්නේ. මේ වගේ දුර්ගුණ, මේ වගේ ගති Tamanට ඇරෙන වෙන කිසි කෙනෙකුට අයින් කරගන්න පුළුවන් කමක් නැහැ. හිත හොඳ වේවි නම් අපේ ගත සුව වේවි. මොනතරම් බෙහෙත් බිව්වත් වැඩක් නැහැ. හිත ලස්සන නැත්තම්. හිත ලස්සන වෙච්ච තරමට තමයි අපේ ගත සූපත් වෙන්නේ. අපිට සිතුවිලි වලින් කරුණාව, දයාව එකතු කරගත්තට පස්සේදී ඒ සිතුවිලි හරි ලස්සනයි. ගත සුව වේවි නම් අපි මිනිසුන් වේවි. අන්න ඇඟ සුවපත් වෙලා ඉන්නවනම්, සිතයි ගතයි දෙකම සුවපත් වෙලා ඉන්නවනම් අපි එතකොට තමයි මිනිස්සු. අපි ළඟ වෛරය, ක්‍රෝධය නැහැ, ඊර්ෂ්‍යාව නැහැ,
ගුණමකුකම නැහැ, කුහකකමක් අපේ හිත තුල නැහැ. දකින්න හැමෝටම අපේ ශාන්තිය අපි ප්‍රාර්ථනා කරලා තියෙනවා. එහෙමයි. ඒ නිසා ඒකයි වැදගත් වෙන්නේ. එකෙකුට දැනෙන දුක තව කෙනෙකු හඳුනාවි. අත්තානං උපමං කත්තා. කෙනෙකුට දුකක් දැනෙනවා නම් ඒක අනිත් කෙනාට දැනෙන්න ඕනකම තියෙනවා. පර දුක්ඛේ සති සාදීනං හදයන් කම්පනං කරෝති इति කරුණා. අනුන්ගේ දුක දැකලා සත්පුරුෂයාගේ හදවත උණු වෙන එක කරුණාව හැටියට තමයි සඳහන් කරන්නේ. එහෙනම් ඉතින් අපි අපේ ඉරණම වෙනස් කරගන්න අපි විසින්ම අපේ හිතට කරුණා. මලවට බඹරු මෙන් මිනිසුන් එක් වේවි. මලට බඹරු වෙන්නේ කොයි විදියටද? ඒ වගේම අපි හොඳින් ජීවත් වෙනවා නම් අපේ වටේ මිනිස්සු මලට බඹරු වෙනවා වගේම අපේ ජීවිතේ වටේටත් එකතු වෙන්න. ඉතින් වාසනාව, අවාසනාව, ඉරණම මේ කියන හැමදේම ගත්තාම අපි විසින්ම සකස් කරන දෙයක්. මේක වෙන කිසි කෙනෙකුට අපේ වාසනාව, මගේ වාසනාව සමන්තිට කොහොමවත් ගන්න බෑ. එහෙමයි. මගේ දියුණුව කොහොමවත් නතර කරන්න බෑ. ඔබේ දියුණුව මට නතර කරන්නත් බෑ. අපි කිසි කෙනෙකුට අපි දියුණු වෙන එක නතර කරන්නත් බෑ. කියන්න පුළුවන් යක්ෂ ප්‍රේත, කුම්බාණ්ඩ, පිසාච, නොයිකුත් එක එක බලි බිලි, ශාන්ති කර්ම, නොයිකුත් දේවල් සිද්ධ කරන මෙහෙම කරනවයි කියලා කියන්න පුළුවන්කම තියෙනවා. නමුත් ඒ පෙර සංසාරේ අපිත් එහෙම නිසා තමයි අපිටත් මෙහෙම වෙන්නේ. කාලියක්කණීගේ කතාව. වෛරයෙන් වෛරය නොසන්සිඳේ, අවෛරයෙන් වෛරය සංසිඳේ. එමනම් අපිට මේ වගේ දේවල් සිද්ධ වෙනවා නම් මේ සංසාරෙදී හරි මේ ආත්මෙදී හරි අපි නිහඬ වෙන්න ඕන. එහෙමයි. එක පැත්තක් නිහඬ වෙන්න ඕන. ඒ නිහඬ වෙන්න පැත්ත ඔහු නෙවෙයි මම කියලා හිතාගත්තා නම් අපේ ජීවිතේ හරිම සුන්දර කරගන්න පුළුවන්. එහෙමයි අපේ හාමුදුරුවනේ. මේ හා සම්බන්ධ තවත් ගැටලුවක් තියෙනවා. විරාමයක් ලබාගෙනම ඒ පිළිබඳව ඔබ වහන්සේට ඉදිරිපත් කරන්නටයි සූදානම. මේ සිරස FM සනරාමර සෙවණයි. හැම සෙනසුරාදාවකම හිමිදිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාමර සෙවණට එන්න. සිරස FM සනරාමර සෙවණයි මේ තාමත්ම ගෞරවයෙන් අද දවසේදී සිරස FM සනරාමර සෙවණට ආරාධනා කළේ ශාස්ත්‍රවේදී පූජ්‍ය කඩිහිංගල විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේට. අපේ හාමුදුරුවෝ කලින් වතාවේදී සඳහන් කළා යම් කිසි වැරද්දක් තියෙනවා නම් ඉරණමේ වැරද්දක් තියෙනවා නම් ඒ තමන් ඒක පිළිගන්න, තමන්ගේ පැත්තෙන් තමන් නිවැරදි වෙන්නට ඕනේ කියලා. අපේ හාමුදුරනේ වර්තමාන සමාජය තුළ අපේ ජීවිතේ ඇත්තටම යහපතට වඩා යහපත එනවා, කරදර බාධක ගැටලු එන බව කියන්නට ඕනේ. ආර්ථික ගැටලු, ඒවා සමාජීය ගැටලු, නැත්නම් විවාහ ජීවිතේ, පෞල් ප්‍රශ්න මේ ආදී බොහෝ ගැටලු. එවිට කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ මගේ කේන්දරෙත් මේ ගැන තිබ්බා. මෙන්න මේ ග්‍රහය මාරු වෙන්නෙම නෑනේ. හැමදාම මෙතන ඉන්නේ. උප්පත්තියේ ඉඳලා මේ ග්‍රහය මෙතන නිසා තමයි මට මේ ගැටලු වෙන්නේ කියලා. ග්‍රහයන්ට දොස් කියනවා ඉරණම වෙනස් කරගන්න බැරි වුණාම. අනිවාර්යයෙන්ම සමන්ති මේ අපි දැන් පුරුදු වෙලා ඉන්න ඕනේ. දැන් මේ ග්‍රහ තාරකා පිළිබඳව දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා නැහැ ග්‍රහ තාරකාව පිළිගන්න එපා කියන මතයක්ම දේශනා කරලා නැහැ. එහෙමයි. හැබැයි ඉතින් අපිට තාරකාවකට ග්‍රහයකට පුළුවන් ද අපිව වෙනස් කරන්න කියන දේ තමයි ඉරණම කියන කාරණාව ගත්තට පස්සේදී අපිට හිතන්නට තියෙන එක. මේක මේ හරි පුදුමාකාරයි. අපි ඕනම කෙනෙකුට සමාජයේ හොඳින් ඉන්න කෙනෙකුට හෝ නරකට ඉන්න කෙනෙකුට හෝ මේ ග්‍රහ බලපෑම් කියන ඒවා එන්නෙත් එහෙම නැත්නම් මේ ඉරණම වෙනස් වෙන්නෙත් හරි පුදුමාකාරයට. අපුරු කතාවක් තියෙනවා සමන්ති මම කියන්නම් මේ කාලිදාස ඉන්නවනේ. කාලිදාස හරි දුප්පත් ගෙදරක ඉපදිච්ච කෙනෙක්. කාලිදාසගේ අම්මයි තාත්තයි කාලිදාසයි හිටි පුංචි පැල්පතක් රජමාලිගාවට කිට්ටුව තිබුණේ පැල්පත. දැන් කාලිදාසගේ අම්මයි තාත්තයි කුලි වැඩට යනවා. කාලිදාස ගෙදර ඉතුරු වෙනවා. ඉතින් කාලිදාසට උදේට කන්නවත් නැහැ හරියට. දවසක් මේ උදේ පාන්දර රජතුමා රජමාලිගාවේ ශ්‍රීමදුරු කවුළුව තුල ඉන්න වෙලාවේදී මෙයා අඹ ගෙඩියක් කපනවා රජතුමා. කාලිදාස ඔය අතරතුරදී රජතුමාගේ අඹ උයනට පැනලා හොරාට අඹ කඩනවා. එහෙමයි. දැන් මේක දැක්ක රජතුමා. දැකලා මේ දිහා බලාගෙන අඹ ගෙඩිය කපනකොට ඇඟිල්ල කැපුණා රජතුමාගේ. ටිකක් සැරට කැපුණා. රජතුමා දැන් වේදනාවෙන් කෑ ගහනවා. මගේ ඇඟිල්ල කැපුණා, මේ හරි අමාරුයි, මට මොනවා හරි මහා අසුබ දෙයක් මේ සිද්ධ වුණේ කියලා කෑ ගහනවා. දැන් මෙයා අපේ අම්මලා පලාලියන වෙලාවට ඕන තරම් ඇඟිල්ල කැපෙනවා, ගැටලුවක් නැහැ. එහෙමයි. හැබැයි රජතුමාගේ ඇඟිල්ල පොඩ්ඩක් කැපුණාට පස්සේ ලොකු ගැටලුවක්. දැන් රජතුමා කෑ ගැහුවට පස්සේදී අනිත් අය ඔක්කොම ආවා. ඇවිල්ලා දෛවඥයෝ ගෙන්නුවා. දෛවඥයෝ ගෙන්නලා ඇහුවා මගේ ඇඟිල්ල කැපුණා, ඇයි මේ ඇඟිල්ල කැපුණේ කියලා. ඊට පස්සේ දෛවඥයෝ ටික බලලා කියනවා අපෝ පුදුම අවාසනාවක් නේ, මහා පාපයක් නේ සිද්ධ වෙලා තියෙන්නේ. මොකද උනේ? දැන් මෙයාලටත් කියන්න හේතුවක් නැහැ. දෙයනේ දැන් අපි
ඇත්තම කතාව බැලුවොත් එහෙම සමන්ති සිහියෙන් අඹ ගෙඩිය කපපු නැති හින්දානේ ඇඟිල්ල කැපුණේ. එහෙමයි. අඹ ගෙඩියක් කපනකොට අඹ ගෙඩියක්ද පොල් ගෙඩියක්ද කියලා අපි හිතා ගන්න ඕනේ. පොල් ගෙඩියක් කපන විදිහට අඹ ගෙඩියක් කැපුවොත් එහෙම ඒක ගැටලුවක්. එතකොට සිහියෙන් අඹ ගෙඩිය කපාපු නැති හින්දා රජතුමාගේ ඇඟිල්ල කැපුණා. හැබැයි දෛවඥයන්ට මේකට දෙන්න උත්තරයක් නැහැ. ඇයි ඇඟිල්ල කැපුණේ කියලා. ඊපස්සේ කියනවා රජතුමා උදේ පාන්දර මොකක්ද දැක්කේ? මම දැක්කා කොල්ලෙක් අපේ අඹ වත්තට පැනලා අඹ හොරා කඩාගෙන යනවා. අම්මෝ පුතුමා වාසනාවන්ත දර්ශනයක් නේ. ඒකනේ ඔබතුමාගේ මේ ඇඟිල්ල කැපුණේ. මහා වාසනාවන්ත කොල්ලෙක් ඔබ වහන්සේ දැකලා තියෙන්නේ. හරියන්නේ නැහැ. ඒ නිසා ඔහුව ගෙන්නලා අනිවාර්යයෙන්ම මරණයටපත් කළ යුතුයි කියලා. දැන් රජතුමා කාලිදාසව ගෙන්නනවා. කාලිදාසව ගෙන්නලා සිද්ධිය කියලා දැන් කාලිදාසට මරණ දඬුවම නියම කරනවා. එහෙමයි. මරණ දඬුවම නියම කරලා සමන්ති කාලිදාසගෙන් අහනවා මැරෙන්න කලින් යම්කිසි දෙයක් කියන්න තියනවද කියලා. කාලිදාස කියනවා රජතුමනි මං ඔබට අපලයක් ගැනීම පිළිබඳව මට හුඟා කනගාටුයි. මං වගේ කොල්ලෙක් උදේ පාන්දර දැකලා මහා අපලයක් වෙලා ඔබතුමාගේ ඇඟිල්ල කැපිලා ගියා. ඒ නිසා මට ඒකට කනගාටුයි. මට මේ දඬුවම දෙන එක සාධාරණයි. හැබැයි රජතුමනි මගේ පැත්තෙන් පොඩි සාධාරණයක් වෙන්න ඕන. මොකද මමත් අද මිනිහෙක් දැක්ක උදේ පාන්දර. ඒ මිනිහා දැකපු හින්දා තමයි මට මේ මරණීය දණ්ඩනීය කියන ඉරණම අත්ුනේ. එහෙමයි. රජතුමා අහනවා කවුද ඔයා දැක්කේ? රජතුමනි ශ්‍රී මැදුරු කවුළුවේ හිටපු ඔබතුමා තමයි මම දැක්කේ කියලා. දැන් රජතුමා නීතිය හැමෝටම පොදු වෙන්නේ පෙසමන්ති. එහෙමයි. දැන් රජතුමා කල්පනා කරනවා එහෙමනම් ඉතින් මේ කොළුවට වඩා කාලිදාසට වඩා මම මොනතරම් අවහසනාවන්ත මිනිස්සෙක්ද කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? අර දෛවඥයෝ ටික එලවල දාලා කාලිදාසව රජමැදුරේ තියාගන්නවා. ඒ රජමැදුරේ හිටපු කාලිදාස තමයි කවියෙක් බවට පත් වෙන්නේ. ඉතින් එහෙම බැලුවට පස්සේදී ග්‍රහ බලපෑම් කියන එක හරි පුදුමාකාරයි. වාසනාව අවාසනාව කියන එක දෙපැත්තටම බලපාන. එහෙමයි. අපි මේ පුළුවන්කාරකමෙන් පැත්තෙන් තියෙන එක විතරක් අපි උඩට අරගෙන අනිත් පැත්ත යට ගැහුවට පස්සේදී ඒක මේ සාධාරණ දෙයක් බවට පත් වෙන්නේ නැහැ සමන්ති. ඒ නිසා මේ අපි නිතර දෙවේලේ උත්සාහ කරන්න ඕනේ මේ ග්‍රහයන්ට දොස් පවරන එක. නැත්තම් ඒක නවත්තලා දාලා අපිට මෙතන මේ විදියට ඉන්නෝ අතන අර විදියට ඉන්නෝ එහෙම කියලා මේ අපි මේවා සකස් කරගන්න එක ඉතාමත් වැරදි. සමහර වෙලාවට අපේ හාමුදුරුවනේ සමහරු කියනවනේ ඉතින් මේ උප්පත්තියේ ග්‍රහ පිහිටීම මෙහෙමනේ තිබ්බේ. ඉතින් ඒක තමයි ජීවිත කාලෙම මෙහෙම වෙන්නේ කියලා කියනවානේ අපේ හාමුදුරුවෝ. ඔව් දැන් ඒක තමයි මම අර මුලින් සඳහන් කරේ සංසාරගත පුරුදු අපි අරගෙන ඉනෝනේ සහ කර්ම අරගෙන ඉනෝනේ. ඔය අපල කියන්නේ ඒවටනේ සමන්ති. අපල කියන්නේ සංසාරගත කර්ම. යම් කාලවලදීනේ මේක බලපාන්නේ. එහෙමයි. අපි යම් කිසි අකුසල කර්මයක් කරලා තිබ්බනම් ඒ කරලා තිබිච්ච අකුසල කර්මය ඒ කාලේ එනකන් ඇහිලා තමයි පරිසම් දෙන්නේ. එහෙමයි. දැන් අඟුලිමාලටත් මිනී මරන්නට අවස්ථාව ලැබුණේ ඇදුරුතුමාගේ ගෙදර ඉගෙනගෙන අවසන් වුණාට පස්සේනේ. නැත්නම් ඉගෙන ගන්න ගියේ මුල් දවස්වලම ඉපදිච්ච ගමන්ම ඒක කරන්න පුළුවන්කම තිබ්බනේ. එහෙම නැහැ. පටාචාරටත් ඒ වගේ සිද්ධියක් සිද්ධ වුණේ එයා කසාද බැඳලා දරුවෝ දෙන්නෙක් ලැබුණට පස්සේනේ. දෙන්නෙක් ලැබිලා නැවත ගෙදරට එන්න උත්සාහ කරද්දී තමයි සිද්ධ වුණේ. ඒ නිසා මේ ඉපදිච්ච ගමන් පටාචාරට එක උන්නේ නැහැ. කිසා ගෝතමීටත් ඒ ගැටලුව ඇති වුණේ ඉපදිලා දරුවා මැරුණාට පස්සේ තමයි මේ ගැටලුව ඇති වුණේ. ඉතින් අපේ ඒ කාල සීමාව මොකක්ද කියන එක අපිට කියන්න පුළුවන් කමක් නැහැ. අන්න ඒ කාල සීමාව හැමදාම අපි බෝධි පූජා කරන්නේ නැහැ. අපිට නොලබෙන කාලයක් යනකොට, yaadෙන්නේ නැති කාලයක් යනකොට අපල කියන්නේ පළ දෙන්නේ නැහැ කියන එකනේ. පළක් නැහැ කියන එක තමයි අපල කියලා. එතකොට ඒ yaadෙන්නේ නැති කාලෙදී තමයි අපි එහෙනම් බෝධි පූජාවක් කරලා බලමු කියන්නේ. ඒ බෝධි පූජාවෙන් කරන්නේ ත්‍රිවිධ රත්නයේ සිහිපත් කරන එකනේ, බුදු ගුණයන් වන්දනා කරන එකනේ. ඉතින් ඒ තුලින් කුසලයක් සිද්ධ වෙන්නේ. ඒ කුසලයට අර අකුසලය වෙනස් කරන්නට පුළුවන්කම තියෙනවා. ඒක ditta ධම්ම වේදිනී කර්ම විදියට මෙලවදී නැත්තම් ditta ධම්ම වේදිනී පරලවදී විපාක දෙන අවස්ථාවක් තියෙනවා. මෙලවදී නැත්තම් ඊළඟ ආත්ම භාවයට හරි එක වාසනාවන්ත වෙනවා. ඒ නිසා අපි හැම වෙලාවෙදිම හැමදේම වෙන දේ හොඳයි කියලා හිතා ගන්න පුළුවන් නම් ඒක තමයි ඊටාම වතරනේ. එහෙමයි අපේ හාමුදුරුවනේ. සිරස් FM සනරාමර සිවණයි මේ ඔබේ ජීවන ගැටලු ගැනයි කතා බහ කරන්නේ උදැසන 8 වන තුරු. මේ මොහොතේදී ප්‍රධාන ප්‍රවෘත්ති වෙනුවෙන් විරාමයක් ලබාගෙන නැවතත් උදැසන 7:15ට ඔබ මුණ ගැසෙන්නම් ඔබේ ජීවන ගැටලු ගැන කතා බහ කරන්නට. හැම සෙනසුරාදාවකම හිමිතිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාමර සෙවණට එන්න. අයිබෝවන් නැවත වතාවක් සිරස FM සනරාමර සෙවණින් ඔබ මුණ ගැහෙන ඔබේ ජීවන ගැටලු ගැන කතා බහ කරන්නට ඉතාමත්ම ගෞරවයෙන් අද දවසේදී සිරස FM සනරාමර සෙවණට ආරාධනා කළේ හිනිදුම ශ්‍රී ශාසනෝදයාරාම මහා විහාරාධිකාරී සද්ධර්ම වාගීශ්වර ජාතික ඉද්දමල් පූජාවේ නිර්මාතෘ ශාස්ත්‍රවේදී පූජ්‍ය කඩිහිංගල විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේටයි.
අපි හාමුදුරනේ මේ පැයදිත් සනරාම රිසවරින් ඔබ වහන්සේට ඉදිරිපත් කරන්නට ගැටලුවක් ලැබුණා. ගිය සතිය අපිට දුරකථනයෙන් ලැබිච්ච ගැටලුවක් තමයි මේ ඉදිරිපත් කරන්නට සූදානම් වන්නේ. අපේ හාමුදුරනේ අම්මා කෙනෙක් කතා කළා. පුතාලා දෙන්නෙක් ඉන්නවා. මේ පුතාලා දෙන්න අපේ හාමුදුරනේ පුංචි කාලේදී බොහොම ආදරෙන් හැදී වැඩුණු දෙදෙනෙක්. නමුත් මේ වෙති දෙදෙනාම විවාහ වෙලා දැන් වැඩි හිටි වයසට ඇවිල්ලා ඉන්නේ. දෙදෙනාම විවාහ වෙලා දූ දරුවෝත් ඉන්නවා. නමුත් දෙදෙනාට දෙදෙනා මේ අයියයි මල්ලි මේ දෙන්නට මේ අපේ හාමුදුරනේ එකට ඉන්න බෑ. වෛරක්කාරයෝ වගේ තමයි දැන් ගත කරන්නේ. හැම තිස්සෙම දෙදෙනාගේ ගැටුම් ඇති වෙනවා. මේ නිසා අම්මා බොහොම පීඩාවට පත් වෙලා ඉන්නේ කියලා අම්මා සඳහන් කරනවා. ඇයි අපේ හාමුදුරනේ පුංචි කාලේ ඉතාමත්ම හොඳින් යාළුවෝ වගේ හිටපු මේ පුතාලා දෙන්න ලොකු වෙද්දි උස්මහත් වෙද්දි වෛරක්කාරයෝ විදිහට කටයුතු කරන්නේ. යම් යම් ගැටුම් තියෙනවා, යම් යම් ආරවුල් තියෙනවා, පෞල් ප්‍රශ්න තියෙනවා. නමුත් දෙදෙනාට දෙදෙනා පෙන්වන්න බෑ මේ වෙනකොට. ඔව් සමන්තේ දැන් මේ කාරණාව ගත්තට පස්සේදී අපිට ඇත්තටම මම කැමතියි මේ වෙලාවේ සම්බුද්ධ දේශනාව පැත්තට යොමු වෙන්න. දැන් අපි බැලුවොත් එහෙම අපිට ප්‍රශ්න තියෙනෝනේ හුඟක් ප්‍රශ්න. එහෙමයි. අපි හිතන් ඉන්නවා මේ ප්‍රශ්න තියෙන්නේ මට විතරයි කියලා. සහ සමහර වෙලාවට අපි හිතාගෙන ඉන්නවා මේක මේ ලෝකේ පළවෙනි වතාවට ඇතිවෙච්ච ප්‍රශ්නයක් කියලා. සමහර වෙලාවට. නමුත් සමන්තේ මේ එහෙම එකක් නෑ අපේ ජීවිතේ. ප්‍රශ්න කියන ඒවා හැම දෙයක්ම ඇතිවෙච්ච ඒවා. අද වෙලා තියෙන ප්‍රශ්නේ තමයි මේක මට අද ඇති වුණා කියන එක. මේ අම්මාට අපිට දෙන්න පුළුවන් පිළිතුර එක. දැන් අපි බලමු සිද්ධාර්ථ කුමාරයයි දේවදත්ත කුමාරයයි දෙන්න. එහෙමයි. දෙන්න පුංචි කාලේ කොච්චර ලස්සනට හිටියද? එක දවසේ ඉපදුනේ. එකට හැදුණු වැඩුණේ. ඉතින් ඒ දෙන්න බොහොම සමගියෙන් හිටියා. කාලයක් යනකොට තමයි මේ ප්‍රශ්න ටික ඇති වෙන්න පටන් ගත්තේ. හැබැයි ඒ තමයි අපි සමහර වෙලාවන් වලදී එන්න පුළුවන් අම්මා සහ දරුවා අතර ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. එහෙමයි. අපි දැන් ඒකයි අර අපි මේ සංසාරේ ගත කරද්දී හරිම පරිස්සමින් ගත කරන්න ඕන කියන්නේ සමන්ති අන්න ඒක නිසා. බොහෝ වෙලාවන් වලට මගේ යාළුවා විදියට සසර විරුද්ධකාරයෙක් වෙන්න පුළුවන්. අම්මට දරුවෙක් වෙලා එන්න පුළුවන් පරිගන්න. එහෙමයි. එහෙම වෙච්ච තැන් අනන්ත ප්‍රමාණ තියෙන බෞද්ධ දර්ශනය තුළ. ඒ වගේම තාත්තට දරුවෙක් වෙලා එන්න පුළුවන්. බිරිඳට ස්වාමියා වෙලා එන්න පුළුවන්. ස්වාමියාට බිරිඳ වෙලා එන්න පුළුවන්. ඒ තමයි සසර ඒ පරිගන්න ක්‍රමවේද. ඒ කියන්නේ අපේ හාමුදුරනේ අපේ ආත්ම භාවයේදී අර වෛරකාර චේතනාව පැහැදිලිවම දැන් සේරි වාණිජ්‍ය වෙලෙන්දයි කච්චපුට වෙලෙන්දයි ඒ වෙලාවේ ඇති කරගත්තා වූ ඒ සේරි වාණිජ්‍ය වෙලෙන්ද ඇති කරගත්තු වෛරේනි දේවදත්ත කියන සංකල්පයට ආවේ අවසානයේදී. එහෙමයි. හැබැයි ඉතින් ඒක එක පැත්තක් නෙවුණා. එකම පන්සලේ හිටියේ. දේවදත්ත හාමුදුරුවෝ ජේතවනාරාමයේම වැඩ හිටියේ. බුදුහාමුදුරුවෝ ජේතවනාරාමයේම වැඩ හිටියේ. එහෙමයි. හැබැයි කිසිම වෙලාවක ගැටලුවක් කියලා ජේතවනාරාමෙන් අයින් කළේ නෑනේ. ජේතවනාරාමෙන් යන්න කිව්වේ නෑනේ. අයින් කළේ නෑ. එයාට අවසානයේදීත් පිහිටක් උනේම බුදුහාමුදුරුවෝ විතරයි. එහෙමයි. මොකද සාතීස්සර නමින් පසේ බුදුවරයෙක් වෙලා ඉපදෙන්නෙත් බුද්ධං සරණං ගච්ඡාමි බුදුන් සරණ යමි කියලා අපාගත වෙච්ච නිසා. ඒ නිසා සමහර දේවල් තියෙනවා අපි මේවට කලබල වෙන්න හොඳ නෑ ඇත්තටම. ඒක නිසා අපි මේ අම්මට ලබා දිය යුතු පිළිතුර තමයි කිසිම වෙලාවක දැන් අර මුලින් කිව්වනේ අපි ලෝකවල අපි ජීවත් වෙන හැටි. එහෙමයි. නිසා අපි මේ තනියෙන් ඉපදිලා නිවන් දකින්නට ආපු මිනිස්සුනේ. ඒ නිසා කාගේවත් ගැටලු අරගලවල අපි පැටලෙවිය යුතු නැහැ. පළවෙනි කාරණාව තමයි පවින් වැළකීම යහපතේ යෙදවීම. ඒක තමයි අම්මා කෙනෙක්ගෙන් කෙරෙන්න ඕන මුල්ම ක්‍රියාවලිය. එහෙමයි. දැන් මේ දරුවන් දෙදෙනා වැඩිමල් තත්ත්වයට පත් වෙනකන් මේ අම්මා බොහොම ලස්සනට හදලා තියෙනවනේ. එහෙමයි. එතනින් එහාට අම්මට හිතන්න තියෙන්නේ ඒක බය කිරීමක් නෙවෙයි. අම්මට හිතන්න තියෙන්නේ මේ ගැටුමට අම්මා සම්බන්ධ නැත්තම් Tamanට ගැටලුවක් නැහැ. ඒ දෙදෙනාගේ ගැටලුවට දැන් මව කෙනෙක් ගාව තියෙනුනේ සමානාත්මතාවයේ ගුණය කියලා එක. පොඩි පුතාටත් එකයි ලොකු පුතාටත් එක වෙන්න ඕන. සමානතාවය වෙන්න ඕන. හැබැයි එතන යම් කිසි ගැටලුවක් වුණ නැත්නම් Taman මේකට දායකත්වයක් දක්වලා නැතිනම් Tamanට ඒ පිළිබඳව හිතන්න දෙයක් නැහැ. ඒ නිසා ගොඩ ගන්න බැරි අය ගොඩ ගන්න බෑ. ඒකට ගොඩ ගන්න මහන්සි වෙලා වැඩක් වෙන්නෙත් නැහැ. මොකද මේ සසර කර්ම කියන ඒවා අපිට වළක්වන්න පුළුවන් කමකුත් නැහැ. ඒ නිසා අපි මේ වෙලාවේදී බලන්න අවශ්‍යතාවය තියෙන්නේ සමන්ති මේ ඊට ගොඩාක් දේවල් අපේ අම්මලාට බලන්න තියෙනවා ජීවිතය හදාන්න. දැන් මේ වෙනුවෙන් කැපකිරීම රාශියක් කරලා අද වෙනකනොත් නිවනක් නැහැ මේ අම්මට. අපේ හැඳුන්නේ පොදුවේ ගත්තාම බොහෝ අම්මලා තාත්තලාට මේ ගැටලුව තියෙනවා. බොහෝ සහෝදර සහෝදරයන්ට මේ ගැටලුව තියෙනවා. පැහැදිලිවම ඒ ගැටලුව ඒ විදිහටම තියෙනවා. මම කියන්නේ සමන්ති මේ කාරණාව මගේ ජීවිතේ පැත්තට එකතු කරගෙන මම මේ කතා කරන්නේ. මොකද අපි මේ කාගේ ගැටලුව වලට මුහුණ දුන්නත් ඒ ගැටලුව විසඳන්න ඕනේ සත්පුරුෂතාවයෙන් සහ කල්යාණ මිත්‍රතාවයෙන්. ඒ ගැටුමට දැන් ශාක්‍ය කෝලිය
ගැටුම ඇති වෙන වෙලාවේ විදුඩුපු කුමාරයා පළවෙනි වතාවේ බුදුරජාණන් වහන්සේ නතර කරනවා. එහෙමයි. දෙවෙනි වතාවේ නතර කරනවා. හැබැයි තුන්වෙනි වතාවේ නතර කරන්නේ නැහැ. ඒක සංසාර කර්මයක් ශාක්‍යයන්ට පළ දෙන්න තිබ්බා. ඒක නතර කරන්න බුදු කෙනෙකුටවත් පුළුවන් කමක් නැහැ. ඒ ගැටුම සිද්ධ වුණා. මහා සංහාරයක් සිද්ධ වුණා. ශාක්‍යෝ විශාල ප්‍රමාණයක් මරණයටපත් වුණා. අවසානයේදී විදුඩුපු කුමාරයාත් ජලගල්මකට අහු වෙලා විනාශ ස්වභාවයටපත් වුණා. ඉතින් ඒක තමයි නිතරම මතක් කරන්නේ. අපිට මේ සංසාරේ බොහෝ දේවල් විසඳ ගන්න තියෙනවා. දැන් අපේ අම්මලාට තියෙන ප්‍රශ්නේ තමයි මේ ගැටුම් දිහා බලාගෙන ඉඳලා තමන්ගේ ජීවිතේ පරිහානියටපත් කරගන්න නැතුව ඊට එහා කී දෙයක් අපිට කරන්න පුළුවන්කම තියෙනවා. මම කියන්නේ වගකීමක් terලා දාන්න කියන එක නෙමෙයි. ඒගොල්ලෝ සනසන්න තියෙන එකම ක්‍රියාවලිය තමන් වැරද්දක් කළේ නැත්තම් තමන් එතෙන්ට දායකත්වයක් ඒ දෙදෙනාගේ තියෙන වෛරයට තමන් දායකත්වයක් දක්වලා නැත්තම් තමන්ට ඒ ගැන එච්චර හිතන්න දෙයක් නැහැ. ඉතින් ඒගොල්ලෝ ගෙනාපු කර්ම ටික ඒගොල්ලෝ අරගෙන යයි. අපේ ජීවිතේ සකස් කරගන්න අපි මේ වෙලාවේදී බලාපොරොත්තුෙන් ඉන්න ඕනකම තියෙනවා. ඉතින් බොහෝ වෙලාවට සමාජේ වෙලා තියෙන සමන්තිය දැන් අවවාදයක් දුන්නට ඒ අවවාදේ පිළිගන්නේ නැති ඔවාදෙනු පරහට තමා සම්මතයේ පිහිටා සිත කියනවා. එහෙමයි. එතකොට තමා සම්මතයේ පිහිටන් නැතුව අපි අවවාදානුශාසනා ලබා දෙන්න ගියාට පස්සේදී බොහෝ වෙලාවට මේ අවවාදානුශාසනා ලබා ගන්නෙ නැහැ. හැම වෙලාවෙදිම තමන්ගේ සසර ගැන හිතන්න ඕන. තමන්ගේ සසර ගැන හිතලා ජීවිතේ සකස් කරගන්නට අවශ්‍යතාවය තියෙනවා. මේක හරි අමාරුයි කරන්න. අපි කරන්න ඕනේ සමන්ති අමාරු දේවල්. එහෙමයි. මේ අම්මට හරි අමාරුයි. මේක අහගෙන ඉන්න අයටත් ආමුදුරු මොනවද මේ කියන්නේ කියලාත් හිතෙන්න පුළුවන්. නමුත් අමාරුයි. නමුත් ඒ මැරිලා යනකොට අපි යන්නේ තනියෙන්නේ. ඔය පුතාලා දෙන්නෙක් කරගෙන යන්නේ නැහැ. අපේ හිත බලන්නකො කොච්චර දූෂණය වෙනවද කියලා. ඒ අම්මගේ හිත මේ දෙන්නගේ ගැටුමකට ගියාට පස්සේ පුංචි කාලේ දෙන්න හිටපු විදිය මතක් වෙනවා. කාපු බීපු විදිය මතක් වෙනවා. ඒ වගේම සෙල්ලම් කරපු විදිය මතක් වෙනවා. ළඟට දුවගෙන ආපු විදිය මතක් වෙනවා. ওই ටික ඔක්කොම මතක් වෙනකොට අම්මට හිතට එන්නේ වේදනාව. වේදනාව කියන්නේ එක පැත්තකින් තරහක් එන්නේ. ඒ තරහ කියන්නේ දේශයනේ. මේක අවුස්ස ගන්නවා කියලා කියන්නේ සැනසීමක් තමන්ගේ හිතට එන්නේ නැහැ. ඒ නිසා තමන්ගේ හිතේ සැනසීම ඇති කරගන්න මේ ඔක්කොම දාලා යන දේවල් නිසා. එහෙමයි අපේ හැමදෙරෝනේ මේ සිරස FM සනරාමර සිවනයි 0112 84 88 88න් ඔබට කතා බහ කරන්න ඉඩ කඩ ලැබෙනවා අද උදැසන 8 වන තුරු. හැම සෙනසුරාදාවකම හිමිතිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාමර සිවනට එන්න. සනරාමර සෙවන සිරස FM තැපැල්පෙටිය 25 පන්නිපිටිය. මෙයයි අපේ ලිපිනේ ඔබේ ජීවන ගැටලු යොමු කරන්නට ඉඩකඩ ලැබෙන. අපේ හාමුදුරුවනේ සනරාමර සෙවනට ලැබිච්ච තවත් ගැටලුවක් ඉතාමත්ම කෙටියෙන් ඔබ වහන්සේට ඉදිරිපත් කරන්නම්. කොයි කවුරුත් කැමති අපේ හාමුදුරුවනේ තමන්ගේ ජීවිතය ලස්සනට ගත කරන්න, හොඳට ගත කරන්න යහපත් ජීවිතයක් තමයි ප්‍රාර්ථනාව. සල්ලි භාගෙන් ලැබෙනවා නම් කැමති, යාන වාහන ලැබෙනවා නම් කැමති, තමන් ආස විදිහට කෙවල් දොරවල් හදා ගන්න තියෙනවා නම්, දූ දරුවෝ ලැබෙනවා නම්, ඉඩකඩම් තියෙනවා නම් මෙහෙම ඉන්න තමයි කවුරුත් කැමති. කොටින්ම කියනවා නම් කවුරුත් කැමති අපේ හාමුදුරනේ වාසනාවන්ත ජීවිතයක් ගත කරන්න. නමුත් වාසනාවන්ත ජීවිතයක් සමාජය දිහා බැලුවම බොහෝ දෙනෙකුට ලැබිලා නැති හැඩක් පේනවා. සමහරු කියනවා අන්න එයාලා නම් හරිම වාසනාවන්තයි බලන්නකෝ. මොනවද හැමදේම අතට පයට වැඩකාරයෝද, ගෙවල් දොරවල්ද, යාන වාහනද, මිල මුදල් මේ ඔක්කොම තියෙනවා. හරිම වාසනාවන්තයි. අනේ අපිට එහෙම වාසනාවක් නැහැ නේ කියලා. ඔව් සමන්ති මේ අපිට මතු පිටින් බලනකොට බොහෝම දේවල් අපිට පේනවා. හැබැයි මතු පිටින් දකින හැමදේම ඇත්ත නෙවෙයි. අපි දන්නේ ඒගොල්ලන්ට ඒ දේවල් තිබුණට ඒ තියෙන දේවල් වුන් පරිහරණය කරගන්නකොට සතුට කොයිතරම් ළඟ තියෙනවද කියලා. එහෙමයි. අපි හොයාගන්න ඕනේ මේ සතුට කියන එක. සහ සැනසීම කියන එක හොයාගන්න ඕනේ. නිවන තමයි අපි කාගෙත් සැනසීම කියලා අපි කියනවනේ. එතකොට අපි මේ නිවන් දකින්න ආපු මිනිස්සු කරගෙන යන වැඩ කටයුතුත් එක්ක තමයි මේ සතුට අපේ ජීවිතේට එකතු වෙන්නේ. එමනම් අපි කතරගම යන්න ආපු අපි දැන් මේ ඉන්නේ මග බැහැලා. කතරගම බැහැලා නෙමෙයි මේ ඉන්නේ. මග බැහැලා හොයනවා කතරගම කොයිද කියලා. ඒ කියන්නේ තාම අතරමඟ. තාම අතරමඟ අපි. එහෙමයි. නිසා මේ අද කියනෝනේ බුදුබණ ඇහුවා නිරන්තරේ, බුදුබණ කිව්වා නිරන්තරේ, ගතිගුණ අතින් අපි තවමත් වනන්තරේ කියලා කියනෝනේ. එහෙමයි. හැමෝම එහෙම කියනවා. 100%ක් නෙවෙයි. ඒ නිසා අපි යන ගමන හරියට තීරණය කරගෙන අපේ ගමන සකස් කරගන්නට අවශ්‍යතාවය තියෙනවා. එහෙනම් අපේ ජීවිතේට අපි ලබාගෙන තියෙන දේවල් මොනවද කියන එක අපි හිතන්නට අවශ්‍යතාවය තියෙනවා. එහෙමනම් කෙනෙක් දිහා බැලුවට පස්සේදී එයාගේ වාසනාවන්ත ගුණය පිළිබඳව හිතන්න පුළුවන්. ඒ සසර පින් එක්ක. කෙනෙක් දිහා බැලුවට පස්සේදී ඔහු තුල තියෙන අවාසනාවන්ත ගුණය අපිට හිතන්න පුළුවන්. ඒ සසර පව් එක්ක. සම මේ විදිහට මේක සඳහන් කරන්න. පින්කල දනගේ වත පැහැපත් වේ නිබඳ පුන් කුඹු වගේ
නිසලයි නිහඬයි සිතද රන්සර පරිදි මිහිරි සවනට බසද කැන්දයි දිවයිසුරු දිවියට නිති තොසද පින්කල දනගේ වත පැහැපත්වේ නිබද මිනිස්සෙක් දැක්කට පස්සේ අපි කියනෝනේ හරිම පින්වන්ත මිනිස්සෙක් කියලා. එහෙමයි. ඇයි වත පැහැපත් මූණත් ලස්සනයි යකි. නිසා මූණ ලස්සනයි. අපි කියනෝනේ හරිම පින් පාටයි කියලා කියනෝනේ. දැන් සමහරවිට ඔය පින් පාටට පාටක් නැහනේ. එහෙමයි. පින් පාට අපි අඳුනගන්නේ කොහොමද? කෙනෙක් දිහා බැලුවාම එයාගේ තියෙනවා හරි සුන්දරත්වයක්. ඒ වගේම එයා හරි මිත්‍රශීලී ලෙන්ගතුයි. ප්‍රභාෂර ගතියක් තියෙනවා. ඉතින් එයා දකින්න කෙනාට ප්‍රිය වෙනවා. පින්කල දනගේ වත පැහැපත් වේ නිබද. එහෙනම් එයා කළු උනත් ලස්සනයි සුදු උනත් ලස්සනයි. එහෙමයි. ඒ පින්වන්ත මිනිස්සුන්ගේ හැටි. පුන් කුඹු වගේ නිසලයි නිහඬයි සිතද හරියට ඒ වගේ මිනිස්සුන්ගේ හිත පිරිච්ච කලයක් වගේ නිසලයි නිහඬයි. පිරුණු කලේ දිය නොසලේ කියලා කියනෝනේ. එහෙමයි. පිරිච්ච කලයක් වගේ. නිසා කිසිම වෙලාවක සෙලවෙන්නේ නැහැ. ඒ සෙලවෙන්නේ නැහැ කියලා කියන්නේ අනුන්ට ඊර්ෂ්‍යා කරන්නේ නැහැ, වෛර කරන්නේ නැහැ, ක්‍රෝධ කරන්නේ නැහැ. තව කෙනෙක් ප්‍රශ්නයක් ගැන කිව්වට පස්සේදී ඒ ප්‍රශ්නේ දිහා හරියට බලනෝ මිසක් අර මතු පිටින් හිතලා ඒ ප්‍රශ්නේ දිහා බලන්නේ නැහැ. ඇයි එයා එහෙම මට කිව්වේ? දැන් අපිට කවුරු හරි කෙනෙක් ප්‍රශ්නයක් කිව්වොත් එහෙම බලන්නකෝ 180ක් ප්‍රශ්න විසඳන ආකාරي. ඇත්තද? එහෙම කිව්වද? ඇයි එයා මට එහෙම කිව්වේ කියලා අපි ඒකත් අහලා අරයා ලව්ව අගිස්සවලා ඒ ප්‍රශ්නේ දෙකක් තුනක් කරලා අපේ කනට ඇහුනෙත් නෑ මේක. කනට ඇහුනෙත් නැතුව අපි මේ ප්‍රශ්නේ අගිස්සවන්න ගිහිල්ලා ප්‍රශ්න ගැටුම් මරගල ආසියක් ගොඩනගා ගන්නවා. හැබැයි හිත පිරිච්ච කෙනා පිරිච්ච කලයක් වගේ කවුරු මොනව කිව්වත් සෙලවෙන්නේ නැහැ. ඕන කෙනෙක් ඕන දෙයක් කියපු දෙයක්. හැබැයි තමන් හරි කියන තමන් දන්නවා. පුන් කුඹු වගේ නිසලයි නිහඬයි සිතද හැමෝටම එක සමානයි. කලබල වෙන්නේ නැහැ කිසිම වෙලාවක. රන්සර පරිදි මිහිරි සවනට බසද. හරියට සමන්ති එයාගේ බසත් හරිම මිහිරි. ඕන කෙනෙක් එයා කියන දේවල් අහනවා. හඬත් හරි ලස්සනයි. අහගෙන ඉන්න ආස හිතෙනවා. කියන දේවල් නිතරම අහන්න හිතෙනවා. හරියට මිනිගෙජ්ජි නාද සෙලවෙනකොට අපි ඒක අහගෙන ඉන්නවා වගේම බෝපත් සෙලවෙනකොට ඒ සද්දය අහගෙන ඉන්නවා වගේ අරයා කියන ඕනම දෙයක් අපි අහනවා. එහෙමයි. ඒක තමයි පින්වන්ත ස්වභාවය. දැන් සමන්තිලා දැන් කතා කරනවනේ. සනරාමන සෙවන ශ්‍රවණය කරන පින්වතුන් සමන්ති කතා කරන එක අහන්න කැමති. සමන්ති ඇරෙන්න වෙන කෙනෙක් මේ වැඩසටහන මෙහෙවන්න පටන් ගත්තොත් එහෙම පොඩි වෙනසක් වෙනවා. එහෙමයි. ඒ හඬට හුරු වෙනවා. ඒ වගේම තමයි ඒ වගේ දේවල් කරන්න ලැබෙන්නේ පින්වන්ත නිසා. අපි මේ ජීවිතේට එකතු කරගන්න දේවල් නේ අපි බලන්නේ මේ මොනවාද වාසනාව කියලා අපිට එකතු වෙලා තියෙන්නේ. ඒ නිසා යම් හඬක් ආවොත් ඒ හඬට මිනිස්සු කැමති වෙනවා. එහෙම හඬක් ලැබෙන්නත් පිං තියෙන්න. ඒ වගේම තමයි කැන්දයි දිව ඉසුරු දිවියට නිතිතොසද. ඒ අයට යසස කැන්දලා තියෙන්නේ. ආයි ඒගොල්ලන්ට ගේන්න දෙයක් නැහැ. සසරෙම ඒගොල්ලෝ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. දිවි ඉසුරු ගෙනල්ලා තියන්නේ යාට. ඒ නිසා යාට අලුතෙන් ආයි ලැබෙන්න දෙයක් නැහැ. ඒ නිසා තමයි යා පිරිච්ච කලයක් වගේ සමාජ ජීවත් වෙන්නේ. මේකේ අනිත් පැත්තකුත් තියෙනවා. පව් කළ දනගේ ගතවත කැත බොහෝමය සවුසැප මැකි නිතු කඳු ලැලි පිරේමය නිව් පහනක් වැනිය ගනදුරුම උරුම විය දිව්වත් පසුපසම එයි කරපු කරුමය පව් කළ දනගේ ගතවත කැත බොහෝමය. දැන් බලන්න පව් කරපු මිනිස්සුන්ගේ ගතත් කැතයිලු වතත් කැතයිලු. මූණත් කැතයි ඇඟත් කැතයි. දැන් බලන්න දැන් අපි මේක කතා කරන්න ඕන සමන්ති. මොකද සසර තියෙන ගති ලක්ෂණනේ මේ අපි කතා කරන්නේ. එහෙමයි. දැන් බලන්න සාමාන්‍ය හොඳට ඉන්න මිනිස්සෙක් ඇස කන නාසය දිව ශරීරය මේ කියන දේවල් හරියට පිහිටලා තියෙන කෙනාට දුකක් නැහැනේ. එහෙමයි. දුකක් කියලා එයා ගන්නව ඇති යම් කිසි දෙයක්. නමුත් අපිට වඩා දුකින් ඉන්න අය ඉන්නවා. ඇස් දෙක නැති අය ඉන්නවා. උපතින්ම කන් ඇහෙන්නේ නැති අය ඉන්නවා. ඇවිදින්න බැරි අය ඉන්නවා. කතා කරන්න බැරි අය ඉන්නවා. රූපයක් නැති අය ඉන්නවා. අවලස්සන අය. ඇයි මේ? පෙර සංසාරේ කරන ලද කුසල විපාකන. එහෙමයි. ඒක දැන් අපි වර්තමානයේ ගත්තොත් එහෙම කර්ම කියන එක හරි පුදුමයි. අපි හිතමුකෝ සමන්ති කණ්ණාඩි දාන කෙනෙක්. අපි කණ්ණාඩි නොදානකොට එයාගේ ඇස් දෙකට කණ්ණාඩි දාන්න වෙන්නේ මොකද්ද? ඇහැට කර්මයේ බලපෑම. මේකේ දකින්න තියෙන යහපත් දේවල් නොදකින්න නිසා වෙන්නේ නැති.
අපි කන් දෙකෙන් හොඳ දේවල් අහනකොට අරයාගේ කන් ඇහෙන්නේ නැතිනම් අහන්න තිබිච්ච යහපත් දේවල් ඔහු අහන්න නැතුව ඇති ඒ කාලේ. එහෙමයි. අපිට කතා කරන්න පුළුවන් වෙනකොට එයාට කතා කරන්න බැරි වෙනකොට යහපත් දේවල් කතා කරන්න තියෙද්දි අපි අයහපත් දේවල් කතා කරලා ඇති. අපි නිකමට කියනෝනේ ගමේ බෝ කූඩ පාලං උඩ රස්තිය අදු ගහන අය කතා කරන භාෂාවල් පුංචි දරුවන්ට අපි කියලා දෙනවා. පාසලේදී හැසිරෙන්න ඕන විදිය, ඒගොල්ලෝ කතා කරන ස්වභාවය, ප්‍රිය වචන කතා කරන්න, ප්‍රිය වචන වලට කොයිතරම් මිනිස්සු කැමතිද? ඉතින් අපේ ලැබිච්ච ජීවිතය තුළ ප්‍රිය වචන කතා නොකරන අපිට අර වගේ පාප කර්මයකට මොන දෙන්න සිද්ධ වෙයි. එතකොට මම අනිත් කෙනාට තරහ පෙන්නලා වැඩක් වෙන්නේ නැහැ. එහෙමයි. එයාට මං ඉරිසියා කළ වැඩක් නැහැ. දිව්වත් පසුපසම ඒ කරපු කර්මය අපි කොහේ ගිහිල්ලා හැංගෙන්න හැදුවත් කර්මයෙන් බේරෙන්න අපිට පුළුවන් කමක් නැහැ. සේවනැල්ල වගේ පිටිපස්සෙන් එනවා කියලා කියනෝනේ. එනිසින් ඒ ආදී වශයෙන් බැලුවට පස්සේදී දැන් අපිට හොඳට ජීවත් වෙන්න S2 ලැබිලා තියෙනවා, කන් දෙක ලැබිලා තියෙනවා. අනිකොත් සියලු අංගපසංග ලැබිලා තියෙනවා. ඒ සියලු දේවලුත් එක්ක අපිට ලැබිච්ච දේවල් හුඟක් තියෙනෝනේ සමන්ති. ඒ ලැබිච්ච දේවල් පිළිබඳව අපිට සතුටු වෙන්නට පුළුවන්කම තියෙන්න ඕන. ඒක තමයි අපි මේ ලෝකේ ජීවත් වෙනවා කියලා කියන්නේ. නොලැබිච්ච දේවල් පිළිබඳව හිත අඬනවට වඩා ලැබිච්ච දේ පිළිබඳව අපි සතුටු වෙන්න පුළුවන් නම් අපි මේ ලෝකේ මිනිස්සු විදියට යහපත් ජීවිත අපිට ගත කරන්නට පුළුවන්කම තියෙනවා. එහෙමයි අපේ හාමුදුරුවනේ, මේහා සම්බන්ධ තවත් ගැටලුවක් ඔබ වහන්සේට ඉදිරිපත් කරන්නට සූදානම් මේ විරාමයෙන් පසුව. හැම සෙනසුරාදාවකම හිමිතිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාමර සෙවනට එන්න. සිරස FM සනරාමර සෙවනයි උදෑසන 8 වනතුරු පමණයි අද දවසේදී සනරාමර සෙවන ඔබ වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්නේ. අපේ හාමුදුරනේ ඊටමත්ම කෙටියෙන් මේ ගැටලුව ඔබ වහන්සේට ඉදිරිපත් කරන්නට හිතුණා. මොකද අපිට කලින් වතාවේදී ඔබ වහන්සේ යෝජනා කරපු කාරණාවන් අනුව ලැබුණු දුරකථනයේ ලැබුණු ගැටලු අපේ හාමුදුරනේ කෙනෙකුට හිතෙන්න පුළුවන් යම් කිසි රෝග පීඩාවකට ලක් වෙලා ඉන්නවනම් කර්මගතව හෝ යම් කිසි පීඩාවකට පත් වෙලා ඉන්නවනම් නැත්නම් ආබාධිත තත්වයට පත් වෙලා ඉන්නවනම් සමහර වෙලාවට නොහිතූ මොහොතක යම් කිසි කරදරයක් වෙලා තියෙනවා නම් නොහිතූ විදිහට තමන්ගේ හිතයිශවන්තිකගේ ජීවිතේ නැති වුණා නම් ඇයි අපිට මෙහෙම වෙන්නේ? ඇත්තටම මේක නම් අවාසනාවන්තම තත්වයක්. මම නම් ඇත්තටම අවාසනාවන්ත කෙනෙක් කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන් ඕනෑම මොහොතකදී. එතකොට මෙතනින් එහාට මට පිනක් දහමක් කරගන්න හැකියාවක් නැහැ. සමහරු තමන්ගේ රෝග පීඩා තත්ත්වය නිසාම තමන්ගේ ඇඳට වෙලාම කාලය ගත කරනවා. මම දන්නවා සනරාමර සෙවනට අහුම්කම් දෙනවා කියලා අපේ හාමුදුරනේ බොහෝ දෘශ්‍යාබාධිත ඉන්නවා, ආබාධිත තත්වයට පත්වෙච්ච අය. මේ අය කොහොමද අපේ හාමුදුරනේ තමන්ගේ ඊළඟ ආත්ම භාවයේදී මෙවැනි දුක් පීඩාවකට පත් නොවි කටයුතු කරන්නට ඕනේ නම් කළ යුතු පින්දහම් වල නිරත වෙන්නට ඕනේ. ඔව් සමන්තේ තාමත් වැදගත් ප්‍රශ්නයක් යොමු කරන්නට යෙදුනේ මේ මුලින් සඳහන් කරපු කරුණු කාරණාවලදී අපි කිසිම තැනකදී ඔවුන්ව අඩුතක් සේරුවට ලක් කරේ නැහැ. එහෙමයි. අපිට එහෙම කරන්නත් පුළුවන් කමක් නැහැ. හෙට දවසේ මම මේ විදියට කතා කරාට මට මොනව වේද කියලා මම දන්නේ නැහැ. ඒක තමයි ලෝකේ තියෙන ස්වභාවය. ඒක තමයි අපේ ජීවිතවල තියෙන ස්වභාවය. අන්න ඒ නිසා අපි හැම වෙලාවෙම කල්පනා කරගන්න ඕනේ. එහෙම යම්කිසි කර්ම රෝගයක් හැදිලා පෙර සංසාරේ කරපු අකුසල කර්මයක් නිසා යම්කිසි කෙනෙකුට ඒ වගේ තත්වයකට පත් වෙන්නට සිද්ධ වෙලා තියෙනවා නම් එයාට අපිට වඩා හොඳට කුසල් කරගන්න පුළුවන් වෙයි සමහර අපිට. එහෙමයි. මොකද මේ අතපය හොඳට තියෙන අය, ඒ වගේම අංගපසක හොඳට තියෙන අය වර්තමානයේ හුඟක් වෙලාවට පින්දහම් කරනවට වඩා තමන්ගේ ජීවිතේ අරගලත් එක්ක පොරබදනවා. එහෙමයි. හැබැයි අසනීපයෙන් ඉන්න කෙනෙකුට එක පැත්තකින් වේදනාවක් තියෙනවා. තමන්ගේ අසනීපය පිළිබඳව කනගාටුවකුත් තියෙනවා. කනගාටුව පැත්තකට දාලා ඒ වේදනාවම තමන් මෙනෙහි කරන්න. මේක භාවනාවක්. ඒ වේදනාව මෙනෙහි කරලා තමන් ඉන්න තැන ඉඳලා පින් කරන්න පුළුවන්කම තියෙනවා. දැන් සමන්තේ හිතන්නකෝ ඔබතුමියලා මාධ්‍යවේදීන් හැටියට පොයේ දවසට පන්සලට ගිහලා සිල් ගන්න පුළුවන්ද? වෙලාව අඩුයි අපේ හාමුදුරුවෝ. පොලිස් නිලධාරීන්ට පන්සලට ගිහින් සිල් ගන්න පුළුවන්ද? වෛද්‍යවරුන්ට, හෙදෙහිදියන්ට, රාජකාරී. ඉතින් ඒ ඇත්තෝ කොහොමද පින් කරගන්නේ? ලෙඩ්ඩු වගේම ලෙඩ්ඩුන්ට සාත්තු කරන අනිත් අයටත් ওই ප්‍රශ්නේ නැද්ද? තියෙනවනේ. එහෙමයි. හැබැයි කුසල් කරනව කියලා කියන්නේ පන්සල ඇතුළෙම කරන එකක් නෙවෙයි. බුදුගුණය ඇතුළත් වෙන්නේ තමන්ගේ හිත තුලයි. නවරහදී බුදුගුණය තියෙන්නේ තමන්ගේ හිත තුලයි. එහෙමයි. සමාධි බුදු පිළිමයට අපි වඳිනවා කියලා හිතන්නකෝ සමන්තේ. සමාධි බුදු පිළිමේ ඇතුලේ තියෙන්නේ මොකක්ද? බුදුරජාණන් වහන්සේගේ මොන ධාතුන් වහන්සේද තැන්පත් වෙලා තියෙන්නේ? එහෙම කිසිම ධාතුන් වහන්සේ නමක් තැන්පත් වෙලා නැහැ. නමුත් අපි සමාධි බුදු පිළිමයට වන්දනා කරනවා. එතකොට සමාධි බුදු පිළිමයට වන්දනා කරන්න නම් බුදු ගුණයන් තියෙන්න එපේ. ඒ කලුගලක කොහෙද බුදු ගුණය තියෙන්නේ? කලුගලේ නෙවෙයි බුදු ගුණය තියෙන්නේ. තමන්ගේ හිතේ බුදු ගුණය තියෙන්නේ.
තමන් හිතින් හිතලා තමයි මේ වන්දනාව සිද්ධ කරන්න ඕනකම තියෙන්නේ. ලෙඩ ඇඳේ හිටියත් බුදුගුණ මෙනෙහි කරන්න පුළුවන්. වෙන තැනක හිටියත් බුදුගුණ මෙනෙහි කරන්න පුළුවන්. ධර්ම රත්නේ, සංඝ රත්නේ, ත්‍රිවිධ රත්නේ ගුණයන් මෙනෙහි කරන්න පුළුවන්. ඒ ගුණයන් මෙනෙහි කිරීමෙන් සමන්ති අපිට පුළුවන්කම තියෙනවා සද්ධාව ඇති කරගන්න. මට්ට කුණ්ඩලි පාණ්ඩු රෝගය හැදිලා ලෙඩ ඇඳේ හිටපු කෙනෙක් නේ මට්ට කුණ්ඩලි කියලා කියන්නේ. එහෙමයි. එයාට පින් කරගන්න බැරි වුණානේ. හැබැයි අවසාන මොහොතේදී බුදුහාමුදුරුවෝ දැකලා පැහැදීමක් ඇති වෙලා මට්ට කුණ්ඩලි දිව්‍ය ලෝකෙ ඉපදුනා. එහෙමනම් සමන්ති සද්ධාව ඇති කිරීමම දිව්‍ය ලෝකයන්ට පිනක්. හැබැයි මතක තියාගන්න ඕන දිව්‍ය ලෝකයේ මේ අදහසින් සද්ධාව ඇති කරගන්න අවශ්‍යතාවයකුත් නැහැ. හැබැයි තමන් හිතට අවංකව තමන්ගේ කුසල කර්මය ලෙඩ ඇඳේ ඉඳගෙන උනත් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි පූතිගත තිස්ස හාමුදුරන් වහන්සේ. එහෙමයි. උන්වහන්සේ පැවිදි වෙලා ඉඳලා අවසානයේදී ලෙඩ රෝග හැදිලා ඇඟ කුණු වෙලා කොයිතරම් ගැටලුකාරී ස්වභාවයකටපත් වුණාද. හැබැයි අවසානයේදී උන්වහන්සේ පිනක් කරලා තිබ්බ මේ කුරුළු වැද්දෙක් සමන්ති. කුරුල්ලෝ අල්ලලා පෙර ආත්මේ මරලා ඒ වගේම තටු ගැට ගහලා තටු කපලා එහෙම හිටපු කුරුළු වැද්දෙක් නොයිකුත් පාප කර්ම සිද්ධ කරගත්තා. ඒ විපාක තමයි පොතිගත තිස්ස කියන චරිතයට ආවේ. අවසානයේදී බුදුරජාණන් වහන්සේගෙන් පවා සැලකුම් ලබන්නට උන්වහන්සේට පුළුවන්කම තිබුණා. ඉතින් අපේ සසර ජීවිතේ මොකක්ද කියන එක අපි දන්නේ නැහැ. මේක මේ කණ්ණාඩියකින් බලනවා වගේ ඉදිරිය අපි දන්නේ නැහැ. දන්නේ නැති නිසා අපිට මොනවා සිද්ධ වෙනවද කියලා දන්නේ. නමුත් හිස ගිනි ගත්තෙකු එගින්නේ නිවෙන ලෙස කුසලට මදකුත් පමාන වුණු මිස හරියට ඔළුවට ගිනි ඇවිලිච්ච මිනිස්සයා ඒ ගින්දර නිවා ගන්න කටයුතු කරනවා වගේම අපි මොකද්ද කරන්නට අවශ්‍යතාවය තියෙන්නේ? කුසල් කරන්න ඕන. හරියට ඔළුවට ගින්දර ඇවිලිච්ච මිනිහා ඒක නිවන්න දඟලනවා වගේම මේ සංසාරේ පුළුවන් ආකාරයට ඉන්න තැන ඉඳගෙන කුසල කර්ම කරන්න පුළුවන්කම තියෙනවා. නිසා ඒ වගේ රෝගීන් දිවි ලෝකෙ ගියේ අවස්ථාවන්, නිවන් දැකපු අවස්ථාවන්, රහත් වෙච්ච අවස්ථාවන් තියෙනවා. එහෙමයි. ඒ නිසා අපි කලකිරීමකටපත් විය යුතු නැහැ. මේ ලෞකික ලෝකයේ තුල ඔබ දැන් රෝගීෙක් වශයෙන් ජීවත් වෙනවා නම් මේ ප්‍රශ්න ගැටළු අරගල ටිකෙන් මිදිලා ඉන්නේ. ඒ හිත හදාගන්න මේ වෙලාවේදී. මිදිලා ඔබට පුළුවන් මේ ශාන්තිනායක අමාමෑණී බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ සිහිපත් කරන්න. ඉතින් එය සිහිපත් කරන එක තමයි මම හිතන්නේ සමන්ති කරන්නට ඕනකම තියෙන්නේ අපි. එහෙමයි අපේ හාමුදුරුවනේ මේ සිරස FM සනරාමර සෙවණයි. හැම සෙනසුරාදාවකම හිමිදිරි 6 සිට 8 දක්වා සිරස FM සනරාමර සෙවණට එන්න. සමුගන්නෝ අද දවසේදී සිරස FM සනරාමර සෙවණින් බොහෝ දේවල් ගැන කතා බහ කළා. අපේ හාමුදුරුවෝ ඔබට ධර්මානුකූල යෝජනාවන් රැසක් ලබා දුන්නා. විශේෂයෙන්ම ගිලන්ව ඉන්නවා නම් ඔබේ ජීවිතයේ ඔබේ ගිලන් සායනයේ සිටම කොහොමද Tamanගේ කුසලයන් වැඩිම ආරම්භ කරන්න ඕනේ. ඒ වගේම වාසනාව සහ ඉරණම මෙවැනි කාරණා මොහොමයක් අපේ හාමුදුරුවෝ පහදා දුන්නා. ඔබේ ජීවිතයට එය මහත් ආස්වාසයක් වේවි. ඔබේ ජීවිතයට ආලෝකයක් වේවි. අපේ හාමුදුරුවනේ নমස්කාර පූරක ගෞරවයෙන් මේ මොහොතේදී පුද කරනවා. අද දවසේදී සිරස FM සනරාමර සෙවණට වැඩම කරලා බොහෝ කාරණාවන් පිළිබඳව අපේ සිත් පහදා දුන්නාට. ඔව් සමන්ති මේ වෙලාවේදී මම ආශිර්වාද කරනවා. විශේෂයෙන්ම සිරස FM සනරාමර සෙවණ බොහෝ කාලයක් තිස්සේ අපේ රටේ බොහෝම ශ්‍රාවක පිරිසක් ශ්‍රවණය කරන ධර්ම වැඩසටහනක් විදියට ඔබතුමිය මතක් කළා වසර 12ක් තිස්සේ සමාජගත කරලා තියෙනවා කියලා. ඉතින් ගොඩක් සතුටුයි. ලංකාවේ සුප්‍රසිද්ධ ස්වාමීන් වහන්සේලා වැඩම කරවාගෙන තුමිය මේ වැඩසටහන සිද්ධ කරගෙන යනවා. ඉතින් තවදුරටත් සරණාමර සෙවණ දිගින් දිගටම මේවන් ධර්ම කරුණු කාරණා අපේ පින්වතුන්ට ලබා දෙමින් ඔවුන්ගේ ජීවන ගැටලු දුරු කර ගැනීමටත් සසර ගැටලු දුරු කර ගැනීමටත් සරණාමර සෙවණ සිද්ධ කරන මේ සේවයේ තාමත්ම වටිනවා, වැදගත්. නිසා අපි හැම වෙලාවෙදිම මේ සසර ගැන බොහෝ දේවල් අපේ පින්වතුන් එක්ක සාකච්ඡා කරන්නට අවශ්‍යයි සමන්ති. එහෙම වුණොත් තමයි එයත් එක්ක මේ ගනුදෙනුව අපිට සිද්ධ කරගන්න පුළුවන්කම තියෙන. ඉතින් අපි බොහෝ සෙයින් පැවිදි ජීවිත ගත කරන අවස්ථාවේදී අපේ යුතුයකම සහ වගකීම ඉටු කරන්නට අවශ්‍යතාවය තියෙන. ඉතින් සිරස FM මාධ්‍ය ජාලය එකට බොහෝ රුකුලක් ස්වාමීන් වහන්සේලාටත් ලබා දෙනවා. මොකද ඔබතුමියලගේ ගුවන් විදුලි නාලිකාවෙන් මෙය විකාශනය කළාට මෙය අපිට ලැබෙන සුවිශේෂී අවස්ථාවක්. මොකද අපේ පින්වතුන්ට අපිට සිව්පසෙන් උපස්ථාන කරන ලංකාවාසී ලෝකවාසී බෞද්ධ පින්වතුන්ට ඔවුන්ගේ ජීවිතය සකස් කරගන්න සහ සසර සකස් කරගන්නට අවවාද අනුශාසනා ලබා දෙන තැනක් බවට සිරස FM සරණාමර සෙවණ පත් වෙලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ඊටමත් මැනවින් මේ වැඩසටහන ධර්මානුකූල සද්ධාාවක් ඇති වෙන ආකාරයට
මෙහෙවන ඔබතුමියටත් මේ වෙලාවේදී මම පුණ්‍යානුමෝදනා සිදු කරනවා. සිරස FM සනරාමර සෙවන ශ්‍රවණය කරපු හැම සියලු දෙනාටම තුන්වන්ගේ ආශිර්වාද බලයේ ශක්තිය ධෛර්ය ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. එහෙමයි අපේ හාමුදුරුවනේ නමස්කාර පූර්වක ගෞරවය ලංකාවාසී ලෝවාසී සියලු ශ්‍රී ලාංකිකයන් එක්ව අපේ හාමුදුරන්ට ප්‍රාර්ථනා කරනවා. හිනිතුම ශ්‍රී ශාසනෝදයාරාම මහා විහාරාධිකාරී ජාතික ඉද්දමල් පූජාවේ නිර්මාතෘ සද්ධර්ම වාගීශ්වර ශාස්ත්‍රවේදී පූජ්‍ය කඩිහිංගල විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේ අද දවසේදී සිරස FM සනරාමර සෙවණින් ඔබේ ජීවන ගැටලු ගැන කතා බහ කළේ අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේ සිදු කරන්නා වූ ශාසනික මෙහෙවර තව තවත් ඉදිරියට කරගෙන යාමට ශක්තිය ධෛර්ය ඒ පුණ්‍යානුමෝදනාව මේ මොහොතේදී අප සිදු කරනවා. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරමින් අද දවසේදී සිරස FM සනරාමර සෙවණින් සමුගන්නවා. ඔබට තෙරුවන් සරණයි.